Yo. Welcome back, guys. Kita mau ini kiala. Alright. Here we go. Mana mangga? Adat, මොකද වෙන්න බෑන කවුද ඉන්නේ? Okay, අද ගොඩක් කට්ටිය ඉන්නවා. Okay. ඔයාලා සද්ද ඇහෙනව නේද? මං හිතන්නේ. ඒක සද්ද ඇහෙනවා. Alright, කවුද ඉන්නේ? යෝ පිට්‍රම්. Y69 ඉන්නවා. යෝ පළුවා ඉන්නවා. පළුවා ඔබගේ Discord ගිනුම හැක් වී ඇත. ඒ තාමත් ඉක්මනින් රිකවර් කරගන්න ලෙස ඉන්නවා. MB ඉන්නවා, Sonic ඉන්නවා, Geforce ඉන්නවා කලින්ම. පිට්‍රම් what's up? Let's go. Okay, අද අපි තාමත් වැදගත් වැඩකට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා මේ පැත්තෙන් තියෙනවා. මේ පැත්තේ ඔයාලට පේනවා තියෙනවා. ප්‍රීවියු ඉවෙන්ට් එක 2024 මොකද වෙන්නේ යන්නේ? right. මොකද වෙන්නේ යන්නේ? ඒක තමයි අද අපි කතා කරන්න යන්නේ. So ඉතින් අපි දැනට දේවල් කීපයක් ගැන දන්නවා. අපි දේවල් කීපයක් කතා කරා. අපේ පළවෙනි ඉවෙන්ට් එකෙන් පළවෙනි ඉවෙන්ට් එකේ අන්තිමට දාපු වීඩියෝ එකේ අපි ගොඩක් දේවල් කතා කරා. ඉතින් අද බොහෝ විට මම හිතනවා මේ ඉවෙන්ට් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා. 2024 කොහොමත් මේකෙදී අපිට සීසන් 12, 13, 14 තුනම අපිට බලා ගන්න පුළුවන්. right. එතකොට ගොඩක් දේවල් මේකෙදී එන්න තියෙනවා. right. ඉතින් ඒ දේවල් ගැන අද අපිට දැනගන්න පුළුවන්. ඒ වගේම වැඩි විස්තරත් මම අද මේ වොච් පාටි වල කතා කරන්න බලාපොරොත්තු වෙනවා. right. ඒක නිසා ඔයගොල්ලෝ ඉක්මනින්ම සෙට් වෙන්න. right. අපිට තව පොඩි වෙලාවක් තියෙන්නේ. right. අපිට පොඩි වෙලාවක් තියෙන්නේ. Yeah. See this will drop the major changes. There are a lot of changes, right guys. ගොඩක් changes වෙන්න තියෙනවා. අතන 2023 වගේ නෙමෙයි. මේක තමයි අපේ අන්තිම hope එක. COT 2024 දී වත් වෙයිද හරියට දෙයක් කරයිද කියලා ඉතින් බලන්න යන්නේ. ඒතකොට අපි අනිවාර්යයෙන්ම අද දේවල් කීපයක් දැනගන්න තියෙනවා. එතකොට අපේ ස්ටෝරි කොහොමද කන්ටිනියු වෙන්නේ කියන දේ ගැන මේක ගැන මම පොඩ්ඩක් කතා කරා කලින් වීඩියෝ එකෙන්. මම හිතනවා ඔයගලන්ට ඒක තේරෙන්නේ නැති කියලා ඒ වීඩියෝ එක. එතකොට ඒකත් එක්ක අද ඔන්න ඒගොල්ලෝ ප්ලෑන් එක රිලීස් කරන්න යන්නේ 2024. 2024 සීසන් 3ක් එන්න තියෙනවා. සීසන් 12, සීසන් 13 and සීසන් 14. right. ඉතින් මේ ගොඩක් අය වැරදිට කතාවක් අයින් තිබ්බා මේ ඇඩ්වෙන්චර්ස් අයින් කරන්න යනවා කියන කතාව. ගොඩක් දුරට මේ ඇඩ්වෙන්චර් අයින් වෙනවා කියන්නේ ස්ටෝරි එක මුකුත් වෙනවා කියන එක නෙමෙයි. right. ස්ටෝරි කන්ටිනියු වෙන්නේ නැහැ කියන එක එතනින් අදහස් වෙන්නේ නැහැ. හරිද? yes. Twitch එකේ live දෙද නා Twitch එකේ live වද නැහැ. So talking about adventures, there is a lot of people saying there is no adventures. Again, the adventure close. It's not mean
story, story will never end, right? It's continuing like the whole new way, right? It's story continuing with the world changes and sandbox changes here. And let's see what happened today. We can see everything, right? Okay, Twitch එකේ live නැහැ. Yo ගවේෂ hello, welcome කට්ටිය ඇවිල්ලා දිනවා මේ පැත්තට. ගැම්මක් තමයි. අද අපි ගේම් එක ප්ලේ කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ ඔච්චයි ඔච් පාටි එකක් ඔයගොල්ලෝ බලලා නැත්තම් කලින් මම කියන්නම් මොකද්ද මේක වෙන්නේ කියලා. ඉතින් අද රිලීස් කරනවා Thieves එකේ 2024 ඒගොල්ලන්ගේ රෝඩ් මැප් එක මම බොහෝ විශ්වාස කරනවා. Please don't spoil it, right? Don't spoil the story. බලමු ඔය වෙන්නේ කියලා. ස්ටෝරි අපිට ස්පොයිල් වෙයිද, right? මම හිතන එහෙම නොකරાવી කියලා. අලුත් වෙපන් ක්ලාස් එකක්. okay, it's confirmed by Mike Chapman and yeah, yes what we sandbox. Yes, no any no in-game changes, life of quality updates, no more, right? From season 12 there will be like lot of changes to the sandbox. That's confirmed, right? That's confirmed. Yes. ඉතින් අපි කතා කරා කලින් ආවට පස්සේ එතන මොකද season 11 තමයි අපිට ආපු අන්තිම adjustment update එක විදිහට ගන්නෙ. එතකොට adjustment update එක කියන්නේ ආයේ in game change, ඒ කියන්නේ තියෙන දෙයක් වෙනස් කරන අන්තිම update එක, infrastructure update එක. එතකොට එතනින් පස්සේ ආයෙමත් ඒ වගේ update එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක season 11 වලින් පස්සේ. එතකොට season 12 වෙනස්ම විදිහකට තමයි ඉන්න හදන්නේ. ඒකත් මතක් කරගන්න. yes, frame art coming. alright, okay, අපිට විනාඩි 19ක් තියෙනවා. ඒ වගේ මතක් කරගන්න ඕනේ අද Thieves season 6th anniversary එක අද තියෙන්නේ. එතකොට අද ගේම් එක රිලීස් වෙලා අවුරුදු 6ක් වෙනවා මේ අද දවසට. එතකොට ඒගොල්ලෝ ඒ වෙනුවෙන් ගොඩක් ඉවෙන්ට් සංවිධානය කරලා තිනවා. ඔයගොල්ලන්ට ගේම් එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඉතින් අද ඒ කියන්නේ 20 වෙනිදා ඉඳන් 25 වෙනිදා හවස 4:00 වෙනකන් ලොග් වෙන ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් ගෝල්ඩන් සේලර් කැප්ස්ටන් එක. ඒ වගේම ගෝල්ඩන් ග්ලෝරි මේ සතිය පුරාවටම තියෙන මේ දවස් කීපේ පුරාවටම ඩබල් ගෝල්ඩ්, ඩබල් බෝන, ඩබල් රිනෝන් and double allegiance, everything double, හැමදේම double 2x, right? එතකොට only 2x, not like community weekend, 2x. එතකොට ගිහිල්ලා බලන්න පුළුවන් ගේම් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ දින දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි legendary bottle of quest ඇවිල්ලා තියෙනවා. legendary bottle of quest කියන්නේ ඇතින quest එකක්. ඇතින quest එක බෝතල් වලින් හම්බෙන ඇතින quest එක. ඒතකොට මේ බෝතල් වලින් හම්බෙන ඇතින quest එක 8 පාරක් කරලා පස්සේ ඔයගොල්ලන්ට special reward එකක් හම්බෙනවා. ඒක ගැනත් මෙතන කියලා තිනවා. ඒක මතක් කරන්න ඕනේ. ආයේ අපි මතක් කරන්නේ නැහැ ඒක ගැන. right, alright. මම හිතන ඔයගොල්ලෝ ඒ ගැන දැනුවත් ඇති කියලා. okay, look at this bro, look at this wow, it's nice. Thomas nice. මේක පාට තව ගොඩක් දේවල් තිබ්බා මේ අපේ මේගොල්ලෝ දාපු දේවල් 6 වෙනි ඇනිවර්සරි වෙනුවෙන්. ලස්සනයි.
right. sea glass rapier එකක් තමයි මම rapier එකක් කියන්නේ අර උල් කඩුවක් right sea glass rapier එක ටයිම් ලිමිටඩ් දවස් 5 තියෙන්නේ ඉක්මනින්ම ගන්න වර ගන්න තියෙන්නේ legendary bottle quest 8ක් කම්ප්ලීට් කරන එක 8ක් right 8ක් කම්ප්ලීට් කරලා ගන්න පුළුවන් ඒක ගන්න ඒක අනිවාර්යෙන්ම ගන්න right yo dg goes hello what's up payday 3 ගහගා හිටිය අපේ කට්ටිය ඒක ගහනවද දන්නේ okay that's very good right ඔක්කොම අනිත් අය කියනවා නේද okay ඉතින් මේ අවුරුද්දේ සීයොත් ප්ලේ කරනවද නැද්ද මේ හැම දෙයක්ම අපි කතා කරමු අද එතකොට අපේ අන්තිම බලාපොරොත්තුව තමයි අද right එතකොට අපේ අන්තිම බලාපොරොත්තුව තමයි ඉතින් සීයොත් සම්බන්ධයෙන් තියෙන අන්තිම බලාපොරොත්තුව ගේම් එකට මොනවා වෙයිද මෙතනින් පස්සේ කියන දේ ඉතින් තීරණය වෙන්නේ අදින් පස්සේ okay මොකද වෙන්නේ කියලා okay yo thank you Dulaj thank you sub එකට යම්මක් තමයි මගේ subs මේ menu මේ screen එකේ මගේ මේක වැටෙන්නේ නැහැ කොහොමද anyway thank you for subs ඒ කිව්වේ මොකක්ද ඒ කිව්වේ මම දන්නවා සීයොත් ගේම් එක 2023 අවුරුද්දේදී එක තැන තිබ්බේ එකම සීසන් එක මාස 9ක් පුරාවටම තිබ්බා ඒක තාමත් හොඳ නැහැ ඒ සිද්ධිය නිසා ගොඩක් අයට ගේම් එකේ පාවුණු තත්ත්වයක් තියෙනවා කිසිම කන්ටෙන්ට් එකක් නැතුව මාස 9ක් ඉතින් මේ අවුරුද්දෙත් ඒක වෙයිද මොකද්ද වෙන්න යන්නේ මේක මොකද්ද මේක යන්නේ වෙන්න යන්නේ මේ දවස්වල ඒක ඔය එක තමයි මම කිව්වේ යුද්ධස් ගහනවද බලන්න කියන්නේ හේතුව මේ ආයි ගහන්න අර කියන්නේ මොකද්ද අර උත්තේජනයක් ඔය එකක් එයිද right 2024 දෙන දේවල් එක තමයි ඉතින් අපි ඒක තීරණය කරන්න වෙන්නේ අපිට ඉතින් අදින් පස්සේ තමයි අපිට තීරණය ගන්න වෙන්නේ මොකද වෙන්නේ කියන එක right අලුත් දෙයක් එයිද පරණ දේවල් එහෙම වෙනස් වෙවි යයිද let's see ඉතින් මේ අප්ඩේට් සම්බන්ධයෙන් මගේ මේ මොකක්ද ඒක කියන්නේ රිවිව් එක දෙන්නම් අද මම බලමු කතා කරමු කොච්චර සාර්ථක වෙනවද කියලා මේ දේවල් PS5 වලට ඉතින් රිලීස් වුණා සීයොත් එක ඒක තමත් හොඳ දෙයක් PS5 වලට ආවා ඒක දැන් ඕනම platform එකක තියෙනවා ඒක ගන්න පුළුවන් that's nice okay it's like okay okay hello what's up තුවාල ඉන්නෝනේ රෑ කියන්නේ ඉතින් අද ඉතින් ලයිව් එකේ ඉන්නේ මේ වෙලාවට තමයි මොකද තාමත් අපේ කියන්නේ සීයොත් එකේ මේ ඉවෙන්ට් එක පටන් ගන්න නැහැ ඉවෙන්ට් එක පටන් ගන්නකොටම අපි එතනට යමු මේක YouTube හරහා වගේම කොහෙද Twitch හරහා බලන්න පුළුවන් මේ ඉවෙන්ට් එක ඒකට අපිත් බලනවා ඒක මෙතනදී අනිවාර්යෙන්ම බලමු මොකද වෙන්නේ කියලා ඕකේ තාල ප්‍රශ්න මොන හරි තියෙනවා මහන්න පුළුවන් අද දවසේ මම ඉන්නවා
30 ගැන ඔන්න අද ඕන තරම් කතා කරන්න පුළුවන්. බයි. අද කියන්නේ උදේ. අම්මා. තව විනාඩි 10ක් ඔය කාලයක් අපිට තියෙන්නේ. තව විනාඩි 10ක් ඔය කාලයක් අපිට තියෙන්නේ. හරියටම 10 මාර්ට. ඕකේ. හරියටම 10 මාර්ට. Estimate how long? It's like less than one hour. Less than 1 hour. Maybe 30 minutes. It's not that long. It's not that long. සොට්ටේ හඳුනන්න කියන්න දෙයක් නැද්ද? වැඩි ගන්න. ගේම් බයි කරලා දවස් දෙක හිතන්න නේද? ඒක මෙහෙමයි. දැන් ගොඩක් අය හිතුවා ඇන්ටි චීට් එකක් දැම්මහම මේක හරියයි කියලා. ඉතින් ඒත් මං ඇන්ටි චීට් එක කියන්නේ මේගොල්ලෝ දැම්ම ඊසි ඇන්ටි චීට් එක. එතකොට ඊසි ඇන්ටි චීට් එක දැන් මේගොල්ලෝ කියන එපික් එකෙන් හැදුවා කියලා. ඔව් එපික් එකෙන් තමයි ඊසි ඇන්ටි චීට් එක හදන්නේ. හැබැයි එපික් එකෙන් ඒගොල්ලෝ ඊසි ඇන්ටි චීට් එක දාපු හැම ගේම් එකක්ම ඒ කියන්නේ මල්ටිප්ලේයර් ඔන්ලයින් මල්ටිප්ලේයර් ගේම් වල ගොඩක රන් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා බැටල් අයි එක. right ඉතින් ඒකට බැටල් අයි එක 30 එක රන් වෙන්නේ නැත. ඒක ඊසි ඇන්ටි චීට් එක විතරයි. ඒ කියන්නේ හරියට ගෙදරකට නිකන් අගුලක් තියෙන දොරක් හයි කරලා හා සමානයි. එහෙමයි කියලා පහලෙන් එන්න පුළුවන් එන එකට. ඒක පොඩ්ඩක් මතක තියාගන්න ඕනේ ඉතින් right. මම නිසා ඉතින් ඒ දේවල් වෙනවා right. ඒක තාම මතක තියාගන්න ඕනේ. හැබැයි 30ක් වගේ තමයි අපිට දැන් එවැනි දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ. කලින් වගේ ගොඩක් හැම වෙලේම එහෙම නෑ දැන් right. ඒක කියන්න ඕනේ නේද? මොකද ගොඩක් කට්ටිය බය නිසා ඒ දේ කරන්නේ සමහරක් එහෙම තියෙනවා ඉතින්. බය නිසා කරන්නේ නැති වෙලාවල් තියෙනවා. නෝනියා තියෙනවා ඉතින්. ඒ නිසා ගොඩක් දුරට ඒක හොඳයි. ඒකෙන් නැති වෙලා තියෙන ගොඩක් දුරට නේ. If season 3 will will come. What season 3? Okay. 9 minutes guys, 9 minutes. It's maybe 10 minutes. 10 minutes now. 11 10 20 කියන්නේ 10යි මාර්ට් තව ඉන්නේ 10 තියෙන්නේ. මොකද වෙන්නේ කියලා. මම මේ පැත්තට ගන්නද? ඔයාලන්ට මේ පැත්තට ගන්නන්නේ මට රීඩ්. ඉන්නකෝ. ඔකේ මම හිතන්නේ මෙහෙම හොඳයි. අතන Discord එක බලන්න වෙන කමන්නේ. ඕකේ මේ ඉවෙන්ට් එක අපි බලමු. බලනකම මට chat එක නම් කියවන්න අමාරු වෙයි. බලමු කොහොමද කරමු right. ඕකේ ගැම්ම පොඩ්ඩක් මෙහාට කරන්න. මෙහෙම ගැම්ම ගන්න. Source of Gold they had 10 parts. Pictures not no. What the fuck? Pitram, you are going so wrong ways, bro. You are going so wrong ways. Don't go that much. That's why every time I tell you, don't trust the rumors. Just only things you can prove, right? Tell only things you can prove. It's NDA. It's NDA, bro. CST is going to break NDA. Come on, man. Today, CST is going to break NDA. Why? Okay, තව විනාඩි 7යි තියෙන්නේ.
අපි යමු එහෙනම් ඉවෙන්ට් එක පැත්තට. ඕකේ මෙතන එකයි මෙතන එකයි. නයිස් නයිස්. He said no he can tell everything. He can tell everything, bro. But it's not. Maybe it's not. You know, you can't prove it. Anyone can't prove it. Okay. ඉතින් මේක හදන්න ගියාම තමයි අම්මට සිරි වෙන්නේ. fucking hell. දෙන්න අපලින් කරගෙන අපලින් හදන්න. ඒක බලන්න පේනවා ඇති. okay. okay මේකේ වැඩ මේක. display capture එක නැතුව අපි දාමු මේකේ මල්ලි window capture එක. nice. Alright. Yo Ale hello. What's up? අන්න ඒක උඩට ගිහිල්ලා ආච්චිට හාරගෙන නෙමෙයි යටට වගේ. අන්න එහෙම. What the fuck, man? I never watched that interview. Mike Chapman kidding? Are you kidding me? Are you kidding me, Mike Chapman? Okay. මම හිතන්නේ දැන් අපිට බලා ගන්න පුළුවන් වැඩි. right? Okay. හොඳයි. You believe me? May the flame burn. What the hell, man? Bro. someone said that help my friend get unbanned. What do you mean? What the hell? Look at this chat. What Fortnite collab? Maybe Siyat is going to collaboration with Fortnite. Maybe, I don't know. What the hell? Flesh is weak. Hey, මෙහෙම කතා කියන්නේ. Fortnite එකට collab එකක් දන්නේ. අම්මට සිරි වෙනවා එහෙනම්. කොහොමද pirate dot skin එකක් ආවම Fortnite? යත්මස්නේ. Okay, 4 minutes guy. Now 3 minutes. 3 minutes. 3 minutes. We have 3 minutes. For the Athena's fortune. Yeah, ma man. I hate Flameheart. Flameheart is not the thing. He is enemy. Why we talking about enemies? How many days golden glory is 5? Okay. අගේ මේ දවස්වල මේ සියුතුස් කාට හරි ප්ලේ කරද්දී ගේම් එක ක්‍රෑෂ් වෙනවා නම් ඒක නේ හිතන්න එපා මොකද ඒ අවුලක් තියෙනවා ඒක ඉක්මනින්ම හදයි ඒ නිසා Bro, come on, man. Someone's spoiling around here. We shall sell together. Okay, 2 minutes. Are you guys ready? Oh, Pace 22 is here.
Nice chapter was joking. Yeah, it's over. It's over. It's over now. Showers of Gold is over. Okay, let's watch now. It's 60 second, 1 minute. After 1 minute you can see. අපි බලමු 2024 මොකද වෙන්නේ කියලා කොල්ලෝ. එල්ල කෙරේ. soon කියලා දාලා දිනවා Sea of Thieves එකෙන්. අපිට ඉක්මනට ලබා දෙන්න. දර්ශන අපිට ලබා දෙන්න. අපිට දර්ශනයන් ලබා දෙන්න මේ අවස්ථාවේදී. ඕකේ මම මේක ඔෆ් කරන්න පොඩ්ඩකට. ඕකේ මේක ඔෆ් කරන්න. ඕකේ මම මේක ඔෆ් කරන්න. මගේ සද්ද ආයෙ ඇහෙන්නේ නැති ඔයගලන්ට මම ඒකත් ඔෆ් කරන්න. හරි ඕකේ right. Peter Griffin is king? Bro, what the hell, man? Alright. මේක තමයි කොල්ලෝ වෙලාව. දැන් තමයි වෙලාව. මොන දැන් තව ටිකකින් පටන් ගන්නවා. ඕකේ. බලමු මොකද වෙන්නේ කියලා. විනාඩි දෙකක් තියෙනවා. අපි මේක පටන් ගන්න කලින් විනාඩි දෙකක් තියෙනවා, right? Let's see what happens. බලමු මොකද වෙන්නේ කියලා. විනාඩි දෙකක් තියෙනවා අපි මේක පටන් ගන්න කලින්. එලකිරි. Let's go. Let's go. Let's go. Come on, save this. Come on. It's happening now. Where? Okay, there we go. Hey, Dushi, hello. මට chat එකේ කියන බැරි ඒගොල්ලෝ මේක බලන්න අපිට today, right? අපි පොඩි තැනේ ඉඳන් බලන්න ඕනේ. පොඩි තැනේ ඉඳන් බලන්න ඕනේ. පොඩි තැනේ ඉඳන් බලන්න ඕනේ. එකක් තනක්ම මගහැර ගන්න ඕනේ නෑ. පොඩි තැනේ ඉඳන් බලන්න ඕනේ. Focus. Focus on this. පටන් ගන්න හැබැයි. ඒක තේරෙනව නේද? అది వెంటనే పటంగా బలం మొదలు ఏంది Can I share video on Discord of recording? Yes. Use correct voice channels. Text channels. Correct. අපි කතා කරමු මේක බල්ලියරලා අපි කතා කරමු. හරි වැඩි ඉස්සර අපි මේක බල්ලියරලා කතා කරමු. Come on. Let's see. Okay, let's go. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Let's go. Welcome to the Sea of Thieves 2024 preview event, where we're going to give you your first look at some of the exciting features coming to Sea of Thieves this year. We're going to share information around what's coming in Seasons 12 and 13, as well as even further into the future, with a sneak peek behind the curtain on Season 14.
So grab a grog and get ready for adventure as we reveal some of the incredible bounty of features headed to Sea of Thieves in 2024. Sea of Thieves is a pirate sandbox adventure game where players create those stories together. And in the world of Sea of Thieves, there are tools and items that may seem simple on the surface, but when they're in the hands of real players who are playing in their own way and bringing their creativity, it really showcases that the sandbox is more than the sum of its parts as it creates these memorable stories. This year, in 2024, our focus is on giving you more tools, more possibilities, and with that freedom out on the waves, give you the possibilities to have these amazing moments and really changing up the core moment-to-moment gameplay of the sandbox. The kind of main aims for Season 12 are about mixing up the meta and how players enjoy all of the different aspects of Sea of Thieves. So as part of Season 12, we're going to be adding 2 new weapons and 3 new tools for players to use. An area we haven't really delved into since launch is adding new weapons to the game. New weapons that give you new tactical choices and strategies out there on your adventures. So in Season 12, we're going to be adding the double-barrel pistol and throwing knives. The double-barrel flintlock is a new type of pistol weapon where you can fire 2 shots individually before you need to reload, or you can charge them together and release them at once for a more powerful shot. We wanted to kind of create this new weapon archetype that's a bit shorter range, but a faster fire rate, but perhaps not as powerful or damaging as the flintlock pistol. But then it has those kind of blunderbuss-like qualities as well, where you can do the charge shot to release 2 pellets at the same time. Accompanying that double-barrel flintlock with another weapon like the cutlass, for example, for a finishing blow can lead to a fast time to kill for a player to be able to quickly take down a target. Season 12 also brings in the throwing knives as a weapon. Now, these can be used as a melee item. They have a light and a heavy melee action, but they can also be thrown and used at range as well. You can use it to kind of like stab players with like a quick attack, but that doesn't do much damage. Or you can charge it to like pull it into this kind of more dangerous stabbing motion. That'll slow the player's movement down and give this like really high damage attack for if you like sneak up behind players. And then finally, it has the ability to kind of flip the knife over, catch it, and then throw it at distance against players, which, again, kind of feels like a trick shot, and it'll do a lot of damage as well. When you throw a throwing knife, and if you miss, you can actually go in the world and it'll stick into any of the geometry, and you can just pull it out, and then it'll replenish your ammo. So I think, personally, for me, this is really good, because sometimes I miss, as I'm sure some of us do, so you can then just go ahead and pick it up again. So you get these wonderful moments where a pirate might throw a knife at you, but then you can retrieve that knife and throw it back to them. So it'll really mix up the kind of combat scenarios you can expect out in the world and when boarding other ships. There are 3 new tools in Season 12, the Wind Caller, the Scatter Shot, and the Bone Caller. With the scatter shot, the way that it's different to a standard cannonball is it's a collection of 4 cannonballs, but they're much smaller. They have a much shorter fall-off range and a really wide spread, allowing you to hit a target with multiple projectiles at the same time. And it does really small amounts of damage to the ship, just like a level 1 size hole. So like really quick for players to repair, but it can kind of overwhelm a crew quite quickly. Basically, if you get up close with the scatter shot and you can get a few onto your enemy, they're going to have a lot of holes and they're going to have a pretty bad time. What it will do is really eat up an opponent's resources. They'd need to use more wood to repair the many holes that the scatter shot puts into the hull. So the Bone Caller is an awesome new throwable that players can wield, and they can throw that on the floor, and when it smashes, all these kind of bones come out, and then skeletons spawn around the player in allegiance to them, and they'll actually fight beside the player against enemy players and enemy AI. Now, you might not be going straight for just a normal cannonball or a chain shot. You might, in fact, go straight for the Bone Caller, so you can have some skellies that are on your side on that ship, sort of messing things up for that crew. You could use fire to fight fire. So if somebody
shoots a bone caller across the sea at your ship and they spawn in. If you have your own bone caller, you could throw that down on the deck and have your own skellies go and fight those to take them out for you so that you don't have to. I mostly play solo, and to be able to spawn literally anything that is friendly to my cause while I'm playing is a massive positive. So I'm kind of looking forward to that, and I'm sure that other players will find ways to make use of it as well. The Wind Caller is a new horn-shaped shell that players can blow into to summon the power of the winds. So imagine the scenario that you're heading fully into the wind and you're either chasing someone or you're trying to get away from someone. Now you can use this tool to blow wind into your sails and go even beyond full billow in speed. Players can also use it to kind of knock players back off their ship or on land, so they can kind of target a player, blow into the Wind Caller, and it will throw them back into the air. You can use it as a means of propulsion for yourself in the water, but also for rowing boats. So you can either use it while you're in the water swimming and you'll blast along like a really fast water boatman, or you can stand on a rowing boat and blast it out the back like a speedboat, basically. You can put out fires and you can do it quickly. So you can just essentially walk around, your entire ship is caught on fire, and just put out all the fires as you walk around. And they can even use it to like stop their fall damage. Like say you're falling a great distance and you use the Wind Caller below you, like cushion your fall so you like land safely as well. There is like a finite charge for how long the Wind Caller can last for, so you have to use it wisely. So Season 12 also introduces zip lines onto several of the islands around Sea of Thieves. So you may have seen these as they debuted in the Monkey Island Tall Tales, and they're a really fun and exhilarating way to traverse. So it's really told good to you, be able man. to bring those to the wider Sea of Thieves world. So we've been looking across all the islands of the Sea of Thieves and looking at the most ideal places to kind of mix up the traversal opportunities within all of the islands to add these zip lines across them. So we've added zip lines to like the outpost to get down to your ship quickly. We've added them to the skeleton forts that allow you to kind of zip line between two positions to kind of escape the skeletons or get close to them when they first spawn, or just general kind of zip lines across the islands for like fast traversal and moving chests around the islands quickly. For example, on Ancient Spire Outpost now, you've got to clunk down some cliffs in order to get to your ship. Now you'll be able to just go and get on the zip line and go flying all the way down to the jetty next to your ship. So alongside adding completely brand new tools to the Sea of Thieves sandbox, there's also the opportunity for us to go back and add completely brand new functionality to existing tools. So another cool new feature that we're adding for Season 12 is the ability to balance on harpoon lines. So you can shoot that harpoon line at another ship or another island and then jump onto it and then like balance across. Depending on the angle in which you fire the harpoon, it'll either be like too steep to climb up it, but if you're on the other end, you can actually jump on the harpoon line and like slide down it really quickly back to your ship. We're really confident this will lead to some really inventive player boarding tactics out there in the sandbox, as well as giving you new ways to traverse the islands. With all this that we're adding in Season 12, it gives players more opportunities to create those stories as we're really enriching the sandbox of every session. So we're always really excited to add new tools and mechanics to Sea of Thieves, but we're always mindful that we want to make sure that the game's health is in a really good position as well, that the integrity of Sea of Thieves is there for our players. And since we're adding new weapons into Sea of Thieves, we're very mindful that we want to ensure that the hit registration in our game is as rock solid as it can be. And this is an ongoing thing for us as a development team. We're constantly putting time and effort into this area to try and make it as robust as possible. In the past, we've borrowed time from feature teams to address issues in the core experience, but it's always taken a back seat to the features that those teams are working on. In 2024, this is changing. We're securing a dedicated team to focus on the health of the game, bringing fixes and improvements to the things that matter most to our players as soon as they're ready as part of our regular monthly updates. This is going to be a key focus for the team this year. We want your Sea of Thieves experience to be the best that it can be. Adding new loadout choices as part of upcoming seasons shows our commitment to making encounters between players a more dynamic and fun experience. But crucially, this all has to operate on a stable combat system. We know that there's still plenty of work to do here, but this remains a top priority for our team. March's update delivered Easy Anti-Cheat, an industry-leading anti-cheat solution designed by Epic.
This solution evolves over time, keeping up with cheat developers, blocking them at every turn. This is really, though, just the first step at improving the player experience here in Sea of Thieves. We want to focus this year on making Sea of Thieves play better than ever before, whether that be improving the performance of the game across the variety of hardware it runs on, ensuring that it's a safe place to play with a focus on cheating, but also ensuring that our hit registration is as reliable as possible in all of your adventures out there in the sandbox. So Captain Flameheart has been a staple and important character of Sea of Thieves for many years, appearing in our novels and appearing in our many tall tales and expanded fiction. With Season 13, this brings the return of Captain Flameheart to the Sea of Thieves. As Flameheart has been resurrected, so has his Burning Blade ship, and it's back in more monstrous and terrifying form than ever before. So we've reimagined it for Season 13, and it looks incredible. It almost looks like a living entity itself. So traditionally, world events have been at set locations throughout the world. The Burning Blade is a little different. The Burning Blade is a ship, and therefore moves around the world. But the twist is, when you've defeated the ship, you have the option to board it and pledge yourself and your crew to Flameheart, enter into his service, and become the crew of the Burning Blade, essentially becoming a player-created world event yourselves. So obviously we have to go in big with this one. At a base, it is larger and more formidable than any ship we've seen on the waves. This ship has 10 cannons. It has a statue room dedicated to Flameheart at the back. It has a balcony where Flameheart likes to take in the view every morning with his coffee. And most importantly, it's got a massive flamethrower at the front. Players will be able to pull a lever on their ship and fire 2 massive balls of fire out the front of their ship, which is really interesting because we've never actually had an offensive weapon that's frontal facing before. So I think this is going to create some really interesting dynamic naval combat situations. So once you take over the Burning Blade, you are on this really powerful warship, and you have a skeleton crew helping you as well. So even smaller crews have every chance of crewing the Burning Blade because the skeletons will come to your aid. So you could have skeletons repairing while you're on the cannons firing at enemies, which is excellent. But it's not just about sailing around the world, which of course you can do. It's about completing orders in service of Captain Flameheart. So around the world, there'll be numerous skeleton camps. You'll notice the Reapers have been conducting excavations on the surface, and they've been dragging up all sorts of ancient artifacts and ancient secrets from below the surface. Underground, there's basically a chamber with a prism that the players can control to draw out constellations on the ceiling in order to help the ritual come to completion and get that knowledge of the ancients. Each of these temples contains the secrets of the ancients, secrets that Flameheart wants above anything else. And as part of taking control of the ship, you'll be able to sail around the world, visit these ancient temples deep below these skeleton camps, engaging new puzzle gameplay, discover treasures, but what you're really after is the Orb of Secrets, a new treasure artifact that Flameheart wants. Collecting these secrets will add tribute to the Burning Blade ship. The more tribute that you collect, the more value will be aboard the Burning Blade. But you will lose the Burning Blade if it sinks or when you choose to go and cash that tribute into Flameheart. So it's really up to you how long you think you can hold on to it with that risk reward, because everybody in the world is going to be coming for you. They're going to know you're in there and know you've got high value. So it really becomes this dynamic player-created world event with players versus players in the sandbox. So even though you can visit these skeleton camps while in control of the Burning Blade, it's not only tightly wedded to that new gameplay. Players can also visit them anytime in their adventures. So should players visit these skeleton camps when they're not the crew of the Burning Blade, the skeletons won't be too happy that you found a way inside these camps, and you'll be engaging in a combat-focused encounter to discover its secrets. What's really exciting about Season 13 is the interplay of the features and the way that they'll bring players together and combine to create new stories. And whether you're the crew of the Burning Blade who wants to protect it, or everyone else who wants to take it down and steal that value, everything in Season 13 will bring you together.
So towards the end of the year, we have Season 14, and while it's very early for us to talk about, we wanted to share some of our thinking here because it is totally aligned with this vision for what 2024 can be, this laser focus on the sandbox and mechanics that add to the variety of stories you can encounter in Sea of Thieves. Internally, we're referring to Season 14 as Pirates of Mischief. Sea of Thieves has always had this playful, mischievous, and funny sense of humour. And with Season 14, we're expanding on that. The two main areas that we're exploring are new ways to stealth and new ways to cause mischief in the world. So I think a real aspect of the Sea of Thieves experience that we haven't dived too deep into previously is the idea of being a stealthy pirate. So when you think about stealth in Sea of Thieves and enhancing that, imagine being able to crouch and move around the world silently, or the ability to hang off the side of an enemy's ship. When we were having these initial conversations about Season 14, the first thing I thought of was the cardboard boxes in Metal Gear Solid. Could we allow players to climb into chests, and if they choose, they can actually scuttle around with their little legs out the bottom? And also, if they choose to, keep the ruse up, could other players come along and pick them up like a normal loot chest or treasure chest or whatever and take it onto their ship? So another cool thing that we've been working on is the blow dart, which is another new weapon that players can wield from the armory and use that to kind of sneak aboard enemy ships and fire kind of these custom darts into players that will do different effects. So imagine a blow dart that tracks whatever it sticks to, whether that's a ship, a chest, an item, a player. Ones that could potentially like lure skeletons to like a specific position, so you can throw a firebomb in there or, explode a gunpowder keg, or darts that can trigger specific sound effects, which is quite evil and cunning, where you could board an enemy ship and shoot the capstan and it sounds like it's dropping, or shoot the ladders and it sounds like someone's climbing up them. And then thinking about some of the ways that we want to add more mischief to the world, one of these is the idea of traps. So much like the kind of blunderbombs or firebombs, we've been thinking about them being this kind of throwable trap that players can kind of throw into the world. Think of it like a spring trap that players can place on the islands to trap skeletons on a bounty or on a fort, or they could place it at the top of their ladders to prevent players from boarding their ships and get caught in this trap. Along with these, we're also bringing a really exciting new tool, and it's the grapple gun, which is a dual-purpose rifle. So it allows you to traverse the environment much quicker because you're able to grapple yourself up to a ledge, for example, but you can also harpoon items and other players in. So some of the new cool uses we've seen from the grapple gun in our early playtests are players firing themselves out of the cannon towards another ship to try and board them, and perhaps overcooking it and then using the grapple gun to fire it at the deck and propel themselves down onto it, or jumping off their ship to like an oncoming ship and then using the grapple gun to kind of grapple up and onto their ship so that they can board them and drop their anchor or have a fight with them. To make sure that the grapple gun is balanced, it does have ammunition. You'll have arrowheads, and these essentially break off when you successfully use the grapple gun, meaning you can't continuously keep grappling. There is a skill to using the gun successfully and accurately and efficiently. So when we think about 2024, we really think about getting to the very heart of what makes Sea of Thieves great. That is your stories, powered by that design philosophy of tools, not rules. Season 12, 13 and 14 are fully exploring that, giving you new options, new tools, and fundamentally new possibilities that make this game unique and special. I think when you look at the year ahead for Sea of Thieves, our plans for Season 12, Season 13 and Season 14, it's kind of making this shift away from these big kind of systemic changes to Sea of Thieves and returning back to the core of what makes Sea of Thieves so special, the heart of Sea of Thieves, about giving players new tools to create new stories out there in the world. We're ultimately shaking up the meta, giving players new tools to learn and master. And I can't wait to see what combinations players start settling on before we shake it back up again. While everything that you're seeing today is still work in progress and possibly subject to change in some ways, we will be giving more insights onto how these things are developing as we come closer to launch for each of them. With the richness of all these new seasons, and of course PlayStation Pirates joining us as well, it is such an exciting year for Sea of Thieves in 2024.
Thank you for joining us for the Sea of Thieves 2024 preview event. We hope you've enjoyed this sneak peek at what's coming throughout the rest of the year. There's still a lot more to reveal for these seasons, so keep an eye on the horizon as we'll have more to share closer to each season's launch. For more information and to keep up to date with what's new in Sea of Thieves, check out our social channels. So until our paths cross again, happy sailing, and we'll see you on the seas. Okay, guys. What the hell? කතා කරන්න ගොඩක් දේවල් තියෙනවානේ. කතා කරන්න ගොඩක් දේවල් තියෙනවානේ. Okay. Right. Welcome to the Okay. අපි බලමු. මුලින් ඉඳන් එන. Right. ඉස්සෙල්ලාම කියන්න ඕනේ ඒක මේ පැත්තට ගන්නම්. හරි. Okay, ඔළුව මේ නම් පැත්තට ගන්න ටික තමයි. Okay. එහෙනම් අපි කතා කරමු. Okay. පටන් ගන්න කලින් කියන්න ඕනේ මේ සීසන් 2024 ඉවෙන්ට් එක ගැන කතා කරනවා නම් මේක කියපු මේ ෆීචර්ස් ගොඩක් නෙමෙයි හැම එකම right හැම එකම work in progress right ඒ කියන්නේ මේක හදන ගමන් තියෙන. එතකොට සමහරක් විට player feedback එක අනුව සහ යම්කිසි දේවල් අනුව මේකේ ඉදිරියේදී මේ දේවල් වෙනස් වෙන්න පුළුවන් right මේක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා අපිට දැම්මම මේක මෙහෙමයි මේක හොඳ නෑ මේක මේකයි එහෙම කියලා කියන්න බෑ මොකද මේක වෙනස් විය හැක හොඳේ. ඕකේ අපි ඉස්සෙල්ලම බලමු මේ මොකද්ද පළවෙනි ෆීචර් එක. දැන් අපිට සීසන් 12 වලදී right සීසන් 12 වලදී අපිට එන පළවෙනි ෆීචර් එක තමයි අලුත් වෙපන් එකක් right මේ වෙපන් එක තමයි මේ තියෙන මේ ඩබල් බැරල් පිස්ටල් එක right ඒ ඩබල් බැරල් පිස්ටල් එකක්. එතකොට ඒ වගේම throwing knife okay ඒක තමයි පළවෙනි ෆීචර් එක. දැන් මේ තියෙන throwing knife සාමාන්‍යයෙන් ගොඩක් මේක කියන්නේ මොකද්ද අර normal throwing knife එකක් වගේම පාවිච්චි වෙනවා. හරිද? එතකොට දැන් ওই throwing knife එක ගැන කතා කරනකොට throwing knife එක ගහන්නත් පුළුවන් ඒක අරගෙන අහුලගෙන ආයෙ ගහන්නත් පුළුවන් right. එතකොට මම දන්නේ මේකේ throwing knife කීයක් එනවද කියලා එකපාරකට බොහෝ විට ගන්න එක වගේ 5ක් එනවා ඇති right. එතකොට 5ක් නෙමෙයි එකක් නේ. ඒක දන්නේ හරියටම කොහොම හරි ගානක් එනවා ඇති. එතකොට එතනින් ඒකට ඒක ෂූට් කරලා ඒ වගේ මේක ආයෙ ගලව ගන්නත් පුළුවන්. ඒ වගේම වෙන එක්කෙනෙක් ගහපු එකක් ආයෙ ගලව ගන්නත් පුළුවන්. ඒ විදිහට ඒක පට්ට ඒ හරිද ඒ පීච් එක සුපිරි right. ඒකේ පොඩි වෙනසක් තියෙනවා ඒකේ right. ඒක ඇත්තටම සුපිරි right. එතකොට ඒක අලුත් වෙපන් එක. ඒ වගේම අලුත් වෙපන් එක මේක මේන් වෙපන් එකක්. මේක ඩබල් බැරල් පිස්ටල් එක දෙපාරක් වෙඩි තියන්න පුළුවන් right. එතකොට මෙතනදී එන ප්‍රශ්න තමයි ගොඩක් අයට දැන් දෙපාරක් වෙඩි තියන්න පුළුවන් වුණාම මේකේ අර මොකක්ද ඒකට කියන්නේ ක්වික් ස්වැපින් වගේ දෙයක් අර ඉක්මනට වෙඩි තියන්න පුළුවන්ද කියලා එහෙම ප්‍රශ්නයක් අනිවාර්යෙන් මෙතනදී එනවා right. ඒක එනවා right. එතකොට අපි මේ වෙපන් එක ආවට පස්සේ බලමු කොහොමද ඒක වැඩ කරන්න කියන එක. තාම ඉතින් මේක work in progress right. එතකොට ඔව් මේකෙන් පුළුවන් ඉතින් මේකෙන් පුළුවන් ඒකේ තියෙනවා ඒකේ පොඩි ඩිලේ එකක් තියෙනවා. හැබැයි මං හිතන්නේ මේක ගොඩක් OP වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ වගේ වෙලාවකදී right. ඒක නිසා ගොඩක් වෙලාවට ඒක වෙනස් විය හැකි දෙයක් right. වෙනස් විය හැකි දෙයක් player feedback එක අනුව රිලීස් කරලා පස්සේ පාවා ඒක වෙනස් විය හැකි දෙයක් right. okay ඒ වගේ තමයි මේකේ ඩබල් බැරල් පිස්ටල් එක okay ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි කතා කරමු ඊළඟ ෆීචර් එක. ඔව් මේක මොකක්ද ඒක කියන්නේ throwing knife එක. throwing knife එකෙන් අපිට normal අයින්න පුළුවන්. ඒ කියන්නේ අතේ තියෙන ගමන් අයින්නත් පුළුවන්. ඒක විසික් කරන්නත් පුළුවන් right.
ඒ වගේම ඔන්නෝම ඉන්න පුළුවන්. එතකොට එක ස්ටයිල්ස් කීපයක් තියෙනවා මේ කෙලින් ඉන්න පුළුවන් පැත්තෙන් ඉන්න පුළුවන් ස්ටයිල්ස් කීපයක් තියෙනවා මේකේ රයිට්. එතකොට විසික් කරන්න පුළුවන් රයිට්. ඔක විසික් කරද්දී ඇනිමේෂන් එකට පට්ටාසය මං හරි. තියෙනවා එකට වඩා තියෙනවා මම හිතන පහක් තියෙනවා එතන. හරි. ඒතර පහක් තියෙනවා. මේ තෝවින් නයිෆ් පහක් පහක් ඔව්. එතකොට එකට වඩා තියෙනවා කොහොම හරි හරිද? එතකොට එයා විසික් කරන්න පුළුවන් විසික් කරපේ අහුල ගන්නත් පුළුවන්. රයිට්. කොහේ හරි තිබ්බත් ඒක අහුල ගන්නත් පුළුවන්. ඒක ඇත්තන ගොඩක් හොඳ ෆීචර් එකක්. ඉතින් මෙතන වෙන කෙනෙක් ගහපු එකක් අපිට අහුලගෙන ගහන්නත් පුළුවන්. රයිට්. ඔයදී හරි. ඔය විදිහට කරන්න පුළුවන්. එතකොට ඒක සුපිරි. හරි. ඒක සුපිරි. එතකොට මෙන්න මේවා තමයි අනිත් ආමර්ස් ඒ කියන්නේ වෙපන් තුන. එතකොට එකක් තමයි මෙන්න මේ තුනේ කියන්නේ කෑලි හතරක් යන බෝල හතරක් යන මේක අපි කලින් ඉඳන් දැනන් හිටියා. මොකද ඒගොල්ලෝ ගහපු ෆොටෝ එකේ ඒගොල්ලෝ ෂෙයා කරපු Twitter එකේ කරපු ෆොටෝ එක මේක තිබ්බා. රයිට්. මේක තිබ්බා. ඒක නිසා ගොඩක් අය මේක ගැන දැනගත්තා. මෙතන තියෙනවා බෝල 1 2 3 4 රයිට්. මේ හතරම එකපාර තමයි මේ නැවකට ගැහුවම යන්නේ. ඒතකොට ඒ වගේම මේක පොඩි දුරකට තමයි යනවා කියලා කියන්නේ. කියන්නේ ගොඩක් දුර යන්නේ නැහැ. මේක කැනන් එකක් වගේ ගොඩාක් දුර යවන්න බෑ. පොඩි දුරකට යන්නේ වගේම චූටි ඩැමේජ් එක මේ වෙන්නේ. අතර මට තේරෙන්නේ මේක අතර මේ වගේ දෙයක් ඒගොල්ලෝ හැක් කරේ ඇයි කියලා. ඒ වගේම මේ වෙපන් එකේ මේ ඇමෝ ටයිප් එකේ විශේෂත්වයක් තමයි මේක බ්ලන්ඩර් බෝම්බ් එකකට සමානයි. එතකොට බ්ලන්ඩර් බෝම්බ් එකක් වගේ මේක වදිනවා කියලා තමයි කියන්නේ. එතකොට ඒක සාමාන්‍යයෙන් අපිට පුළුවන් අර කැනන් වල ඉන්න කට්ටිය පොඩක් පිටිපස්සට නොක් බෑක් කරන්න වගේ ඒ වගේ දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ පළවෙනි ලෙවල් එකේ තමයි හැදෙනවා කියන්නේ මේ හිල් රයිට්. එතන මේ තියෙන්නේ තව ගැජට් එකක්. මේ ගැජට් එකේ තමයි පළවෙනි වතාවට සියුත්තිස්ගේ ෆ්‍රෙන්ඩ්ලි ස්කෙල්ටන්ස්ලා ස්පෝන් කරන්නේ. එතකොට ෆ්‍රෙන්ඩ්ලි ස්කෙල්ටන්. එතකොට ඒ ස්කෙල්ටන්ලා අපිට ගහන්නේ නැහැ. ඒ වගේම අපිට නැවකට උනත් මේක ගහන්න පුළුවන්. නැවකට ගැහුවොත් එහෙම ස්කෙල්ටන්ලා ස්පෝන් වෙන්න ගන්නවා. එකපාරකට කී දෙනෙක් දෙන්නේ? බලමු. එකපාරකට 3 දෙනෙක් තමයි එන්නේ. රයිට්. එතකොට එකපාරකට 3 දෙනෙක් නැවකට දැම්මහම එනවා. එතකොට ඕනම තැනක අපිට මේ ස්කෙල්ටන්ලව ගෙන්නන්න පුළුවන්. ඒ කියන්නේ මේක මම හිතන්නේ ගොඩක් කන්ටෙන්ට් වලට එහෙම ලස්සනට පාවිච්චි කරන්න පුළුවන් දෙයක් මේක. 4ක් එනවනේ. 3ක් නෙමෙයි 4ක් එනවා. මේ එතකොට ඒක වෙනස් වෙන්න පුළුවන්. එන ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. දැන් ඒ කියන්නේ අපි මේ වලින් 4ක් විතර ගැහුවොත් එimhe එන ස්කෙල්ටන්ල ගොඩක් එකතු වෙනවා. හරිද? ඉතින් මම හිතන්නේ මේ ගොඩක් හම්බෙන්නේ නැති. ඉතින් ලේසියෙන් ගන්න බැරි දෙයක් වෙන්න ඕනේ. නැත්තම් මේක ගොඩක් තිබ්බොත් එහෙම තන කෙලවීමක් වෙනවා. හොඳේ. ඒ නිසා බලමු මේ කොහොමද ඔබ්ටේනබල් කොහොමද කියලා අපිට තාම කියලා නැහැ. කොහෙන්ද බැරල් වලින්ද හම්බෙන්නේ? එතකොට මොනවයින්ද කියලා. දැන් මෙතන 3ක් එන්නේ. අතන 4ක් ආවා. දැන් ඒක අපිට කියන්න බෑ. සාමාන්‍යයෙන් 3 4 අතර තමයි ස්පෝන් වෙන්නේ. රයිට්. ඕකේ ඒ වගේම තමයි මේක. රයිට්. මේක ජෙට්ෙන් අපිට පුළුවන් මේකේ නමක් කිව්වා මට මතක නැහැ. මට ඉන්න බලන්න නම. Other players will find ways to make use of it as well. The wind caller is a new wind caller. Right. මේක wind caller එක. මේකෙන් පුළුවන් එක දෙයක් තමයි අපේ sales. අපිට හුලන් තිබ්බත් නැතත් අපේ sales හරවන්න, ඒ කියන්නේ sale වලට හුලන් අල්ලන්න පුළුවන් මේක පාවිච්චි කරලා. එතකොට මේක එක sale එකකට විතරයි මම හිතන්නේ මේ ඒකේ හුලන් අල්ලන්න පුළුවන් වෙන්නේ. 3ක් තිබ්බොත් sale 3ට හුලන් අල්ලන්න පුළුවන්. එතකොට සමහරක් විට ඒක OP වෙනවා. එකකින් sale 3ටම අල්ලන්න පුළුවන් වුණොත් ඒක පොඩ්ඩක් OP වෙනවා. නෑ එකකට විතර අල්ලන්න පුළුවන්. right. එතකොට අපි මේක ඔබ්ටේනබල් වෙන්නේ ඒ කියන්නේ මේකත් OP වෙනවා මේක හැමතැනම තිබ්බොත්. ඒකින්ද මේකත් අනිවාර්යෙන් void එකකට හෝ මොකක් හරි දෙයකට යටින් තමයි මේකත් එන්නේ. right. මේකත් අනිවාර්යෙන් කියන්න ඕනේ. මේක ලේසි නෑ ගන්න. right. ඒක තමයි players ව knock back කරන්න පුළුවන්. මේ විදිහටම අපිටත් අනිවාර්යෙන්ම enemies රවත් knock back කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් skeleton වල වගේ මේක පින්බඩ පස්සේ සමහරක් විට පිටිපස්සට මේ විදිහට විසික් වෙන්න පුළුවන්. මොකද මේකේ wind එකක් යන නිසා. එතකොට මේකෙන් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් දේවල් වලට එකක් තමයි සුපිරිම සිද්ධිය තමයි මේ ඔන්න ඕක. හරිද? පීනන්න පුළුවන්. හරිද? පට්ට දුරකට පීන දෙයකි. හැබැයි මේක unlimited users නෑ. හොඳයි දෙන්නේ නෑ. හරිද? unlimited users නම් දෙන්නේ නැහැ මේකට. මොකද මේකට unlimited use දුන්නොත් ඒක පට්ට OP වෙනවා. ඒක නිසා මේක unlimited use දෙන එකක් නෑ කොහොමද. right? මොකද මේක අර සීමාවක් තියෙනවා. right? ඒ වගේ මේකෙන් ගිනි නිවන්නත් පුළුවන්.
සාමාන්‍යයෙන් මේක සයිරන්ට සම්බන්ධ දෙයක් නේද? සයිරන්ට සම්බන්ධ ගොඩක් ඒ වගේ දෙයක් මේක. ඒක තමයි ෆෝල් ඩැමේජ් වලින් බේරෙන්න පුළුවන්. වැටෙන්න කලින් මේක පාවිච්චි කරන්න. ඒතර ගානට වැටෙන්නේ නැහැ. වැටෙන්නේ නැහැ කියන්නේ ෆෝල් ඩැමේජ් එක එන්නේ නැහැ. ඒකත් සුපිරි. ඒකත් අනිවාර්යයෙන්ම මතක ගන්න ඕනේ. right? එතකොට ඒ වගේ තමයි zip lines මම මේක කලින් කිව්වා මම මේක 2023 අන්තිම 2024 CF එකට මොනවා වෙයිද කියන වීඩියෝ එකේ මම මේක කිව්වා. මේක අනිවාර්යෙන් එනවා කියලා. ඒක අනිවාර්යෙන්ම ආවා. එනවා. මොකද ඒක අනිවාර්යෙන්ම කියන්න ඕනේ. මොකද මං කැලෙන්ඩර් එකේ තිබ්බ ගොඩක් වැදගත් සහ වටින ෆීචර් එකක් මේක. right? මේක අනිවාර්යෙන්ම ඒගොල්ලෝ එන්න ඕනේ. ඒකයි මම මේක හරියට මෙදා කිව්වේ. එතකොට මේක අනිවාර්යෙන්ම වෙනවා. ඉතින් මේක ඒක සුපිරි. හරිද? ඒ ෆීචර් එක සුපිරි. මොකද අපිට තැන් තැන් වලින් යන්න ගොඩක් ඇක්සෙසිබල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ උඩ ඉඳන් එන්න වගේ දේවල් වලට මේ. ඉතින් ගොඩක් ඒක ප්‍රයෝජනවත් වෙයි ඉස්සරහට. ඒ වගේම මේක චෙස්ට් වගේ දේවල් අරගෙනත් මේක හරහා යන්න පුළුවන්. ඒකත් ගොඩක් ඔව් මං කියලෙන් එකේ තිබ්බා. මේක තමයි මේකට ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මේක මේ විදිහට චෙස්ට් පවර් අපිට අරගෙන යන්න පුළුවන් ඒකෙන්. ඒක හොඳයි ගොඩක් හොඳයි. right? ඒක සුපිරි ෆීචර් එකක් ඒක. right? එතන අනිත් එක තමයි මොකද්ද මේ? ඒ කියන්නේ දැන් අර යන්න බැරි තැන් වලට දැන් ඔය දන්න ඒන්සස් පයි කියව කියන උඩට යන්න අමාරුයි පොඩ්ඩක්. ඒකට ඒක එතන දානවා. ඒක එතන දානවා. හරි ලේසි උඩ ඉඳන් එන්න. නැව ගාවට මෙතයි. easy piece right? ඒක සුපිරි ෆීචර් එකක් එතන තියෙන. right. okay මේක අනිත් ෆීචර් එක තමයි මෙන්න මේක. right? ඉතින් මේ හාපුන් එකේ අනේක right? ගොඩක් වෙලාවට දැන් ඔය වීඩියෝ එකේ පෙන්වන වඩා ලේසි වෙන්නේ නැහැ. මොකද මේ හාපුන් එක අපිට හාපුන් එක කියන්නේ අපි කවුරුහරි ඇදලා ගත්තාම හාපුන් එකේ නැවට ඇදිලා එනවා වගේ ලේසි වැඩක් නෙමෙයි හාපුන් එක උඩ යන එක. හරිද? ඔයගලන්ට පේනවා මෙතනදී මෙයා බැලන්ස් කරනවා. පේනවනේ? මෙන්න මේ බැලන්ස් එක අනිවාර්යෙන්ම අපි තියාගන්න වෙනවා. right? ඒ කියන්නේ ඒක මවුස් එකෙන් හරි කීබෝඩ් එකෙන් හරි ඒ කියන්නේ WSD එකෙන් හරි මොකක් හරි විදිහකින් මේකේ අනිවාර්යෙන් බැලන්ස් එක තියාගන්න විදිහ ක්‍රමයක් තියෙනවා. එතකොට මේක දිගේ යද්දී හරි මේක දිගේ එද්දී හරි ඒ වගේ බලන්න මේක හැම වෙලේම අපිට දෙපැත්තටම ගමන් කරන්න පුළුවන්. හරිද? මෙතනදී මේගොල්ලෝ උඩට යනවා. අතනදී අර බීමට ආවා. හරිද? ඒ කියන්නේ මේක දෙපැත්තටම යන්න පුළුවන්. හරිද? හාපුන් එක දිගේ දෙපැත්තටම යන්න පුළුවන්. ඒ වගේම chest power අරගෙන මේක දිගේ යන්න පුළුවන්. හැබැයි හොඳ බැලන්ස් එකක් තියෙන්න ඕනේ මේ විදිහට යන්න. right? මේ විදිහට normal යන්න බෑ. අනිවාර්යයෙන්ම බැලන්ස් එකක් තියෙන්න ඕනේ. right? ඒ බැලන්ස් එක අපි තියාගන්න ඕනේ. ඒක අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. ඒක තමයි මම හිතන්නේ අන්තිම මේ වගේ season 12 වල තියෙන. right? right? මේ season 12 වල අන්තිමට තියෙන්නේ ඒක කියලා තමයි කියන්නේ. right. ඒ වගේම මතක් කරන්න ඕනේ මෙතනදී කියනවා ගොඩක් අලුත් ඒ කියන්නේ අලුත් අප්ඩේට් වලදී monthly update වලට වෙනම ටීම් එකක් ඒගොල්ලෝ දාලා තියෙනවා කියලා මේ ගේම් එකේ health එක සහ security පැත්ත ගැන බලන්න. එතකොට සාමාන්‍යයෙන් දැන් anti cheat එකක් දාලා තිනවා. ඒතර anti cheat එක සම්බන්ධයෙන් ඒක තවදුරටත් improve කරනවා. ඉතින් හැමදේම epic එකට බාර දීලා ඉන්න නැතුව මේගොල්ලොත් ඒක improve කරන්න ගොඩක් වටිනවා. මොකද මම කියන්නේ anti cheat එක නෙමෙයි ගේම් එක පැත්තෙන් අනිවාර්යයෙන් ඒක improve කරන්න වෙනවා. ඉතින් battle.net වගේ battle.i හරි battle.net නෙමෙයි sorry battle.i වගේ right දේවල් අපිට මේකට ඇඩ් කරොත් ඊට වඩා හොඳ මේකට යන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒගොල්ලෝ ඒක කරයි කියලා. PvE ඩෙවලොප් කරනවා. ඊට පස්සේ ඒ ගැන තමයි අපි කතා කරන්නේ ඊළඟට. දැන් PvP කොහොමද PvP අප්ඩේට් එකක් තමයි. එතකොට අපිට දැනගන්න පුළුවන් season 12 එකේ. season 12 එකේ PvP අප්ඩේට් එකක් විදිහට තමයි ඒකත් එන්නේ. එතකොට right. එතන කිසිම විදිහකින් මේ PvE සම්බන්ධ දේවල් අපිට පාවිච්චි කරනවා. හැබැයි ඒ දේවල් අපිට PvE සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. PvP වලට වගේම PvE වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒක දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට friendly skeleton ලා පාවිච්චි කරන්න පුළුවන්. skeleton bounty එකේදී වගේ enemy skeleton වලට ගහන්න ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ wind එකේම පාවිච්චි කරන්න පුළුවන්. skeleton ලා නොබ් එක කරනවා කලින් කිව්වා වගේ. ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට right. ඒතර season 13 ඇත්තටම කියනවා නම් මේගොල්ලෝ විචාර කාලෙකට සුපිරිම අප්ඩේට් එක මම කියන්නේ සුපිරිම අප්ඩේට් එකක් වෙනවා. මොකද
මේකේ තියෙන කන්ටෙන්ට් වට තේරුණාද දන්නේ නැහැ. මම ඔයගලන්ට කියන්නම් මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඉතින් ෆ්‍රේම් හાર્ඩ්ගේ රිටර්න් එකත් එක්ක මොකද්ද වෙන්නේ? ෆ්‍රේම් හાર્ඩ්ගේ ෂිප් එක බර්නින් බ්ලේඩ් එක වෙනස්ම විදිහකට සියොත් තිවසකට එනවා. එතකොට ඇත්තටම මේ මෙතනදී ෆ්‍රේම් හાર્ඩ්ට පෙන්වුවේ නැහැ මේගොල්ලෝ. රයිට්? ඒක ෆ්‍රේම් හાર્ඩ්ට පෙන්වුවේ නැහැ. මොකද ඒක අනිවාර්යයෙන්ම අපි ඔයගොල්ලෝ එක්ස්පීරියන්ස් කරන්න ඕන දෙයක් ප්ලේයර්ස් විදිහට. ඒක නිසා මෙතනදී මේ ෂිප් එක යනවා. මේ ෂිප් එක යනවා සියොත් තිවස එක. ඒ කියන්නේ හරියට නිකන් ඒක නිකන් ඒකට කොහොමද කියන්නේ? මොකක් හරි ඒ කියන්නේ හිතන්නකෝ ස්කෙල්ටන් ෂිප් එකක් කියලා. හරිද? ස්කෙල්ටන් ෂිප් එකක් වගේ මේක සියොත් තිවස එකේ හැමතැනම යනවා. ඉතින් මේක අපිට අයිඩෙන්ටිෆයි කරගන්න මොකක් හරි ක්ලූ එකක් තියෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ එක්කෝ මේකෙන් එලියක් යනවා. නැත්නම් මැප් එකේ මේක පෙන්නනවා. මොකක් හරි දෙයක් තියෙනවා. රයිට්? එතකොට මේ ෂිප් එක යනවා සියොත් තිවස එකේ හැමතැනම. රයිට්? එතකොට මේක පාවි යනවා නිකන්. රයිට්? මේකේ ෆ්‍රේම් හાર્ඩ් ඉන්නවා. එතකොට ෆ්‍රේම් හાર્ඩ් සහ ෆ්‍රේම් හાર્ඩ්ගේ ස්කෙල්ටන් සහ ටික ඉන්නවා. එතකොට අපි කරන්න තියෙන්නේ මොකද්ද? ප්ලේයර්ස්ට කරන්න පුළුවන් මේ ෂිප් එක ඩිෆීට් කරන්න පුළුවන්. රයිට්? එතකොට මේ ෂිප් එක ඩිෆීට් කරාම හරිද? මේ ෂිප් එකේ විශේෂත්වය තමයි මේක අපි ඩිෆීට් කරලා පස්සේ මේකට අපිට බෝට් කරන්න පුළුවන්. බෝට් කරලා අපේ පක්ෂපාතීත්වය කියන්නේ ෆ්‍රේම් හાર્ඩ්ට අපේ තියෙන පක්ෂපාතීත්වය ඔප්පු කරන්න තියෙනවා මේක ඇතුලේ. රයිට්? ඉතින් ඒක කොහොමද කරන්න කියන දේ ගැන මේගොල්ලෝ කියන්නේ නැහැ. ගොඩක් වෙලා ලොකු සුපිරි අර මේ කියන්නේ අර අපේ ස්කෙල්ටන් කර්ස් එක ගන්නවා වගේ සිද්ධියක් අනිවාර්යයෙන් මේක ඇතුලේ ඇති. එතකොට ඒකත් එක්ක මේක ඇතුළට ගිහිල්ලා අපිට ප්ලෙජ් කරන්න ඕනේ අපි ෆ්‍රේම් හાર્ඩ්ගේ පැත්තේ මෙන්න මෙහෙමයි කියන්නේ. හරි? ඉතින් ඒක පොඩ්ඩක් ඔයගලන්ට මේ විහිළුවක් ඔය තේරෙනවද දන්නේ නැහැ. මේ ඒ කියන්නේ යාගේ නැවටම ගහලා උටම ගිහිල්ලා ප්ලෙජ් වෙනවා කිව්වම. හරි? එතකොට මම හිතන්නේ බෝට් කරනවා වගේ සිද්ධියක් තමයි මෙතන වෙන්නේ. ඉතින් බෝට් කරලා අපි නෑ අපි ඔයාගේ පැත්තේ කට්ටිය කියලා කියන්නේ. එතකොට මොකද වෙන්නේ? මේ මුළු නැවම අපි කියන විදිහට වැඩ කරන්න ගන්නවා. ඒ කියන්නේ මේ නැව අපිට සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් කරන්න හම්බ වෙනවා. වැදගත්ම දේ තමයි මේ නැවේ ඉන්න ස්කෙල්ටන්ලා අපිට උදව් කරනවා. ඒක තමයි ඇත්තටම කියනවා නම් මම මෙච්චර කාලයකට හදපු හොඳම ෆීචර් එක. රයිට්? ඉතින් මේ මම ගොඩක් පුදුම වුණා අර මේ පළවෙනි එකේදී අර මේ මොකද්ද ස්කෙල්ටන් ස්පෝන් කරන එක ෆ්‍රෙන්ඩ්ලි ස්කෙල්ටන්ලා ස්පෝන් කරන එකේදී මම පොඩ්ඩක් මේ ඒක පුදුම වුණා. හරිද? හැබැයි මේ කතාව කිව්වට පස්සේ අම්මට සිරි වෙනවා. රයිට්? මොකද්ද වෙන්නේ? ස්කෙල්ටන්ලට පුළුවන්. ඒ කියන්නේ ස්කෙල්ටන්ලා අපේ නැව පවා රිපෙයාර් කරනවා. රයිට්? එතකොට කැනන් ගහනවා, නැව රිපෙයාර් කරනවා. වව් සුපිරියක්. රයිට්? ඒකේ AI එක ආයි සුපිරියක්. රයිට්? ඉතින් ඒක කියන්න දෙයක් නෑ. අනිවාර්යයෙන්ම මේ ෆ්‍රේම් හાર્ඩ්ගේ නැවෙන්නේ ස්කෙල්ටන්ලා ඒ විදිහට කරනවා. රයිට්? එතකොට රිපෙයාර් කරනවා හැමදේම. ඒ වගේම මේ ෂිප් එක ගැන අපි කතා කරොත් මේ ෂිප් එක අපි දැකපු සාම්ප්‍රදායික බර්නින් බ්ලේඩ් එකට පට්ටම වෙනස්. රයිට්? මේක ටිකක් අර චයිනීස් සිද්ධියට ගිය නැවක්. එතකොට අර බලන්න ඔයගොල්ලන්ට පේනවද මේ අර ලැන්ටර්න් වගේ දේවල්. රයිට්? ලැන්ටර්න් වගේ දේවල් මේවා ගොඩක් මේ ඒකට මට කියන නම මතක නැහැ. මේ ඇෂන් සෙට් එකේ තියෙන ලැන්ටර්න් තමයි මේ තියෙන්නේ. රයිට්? ඇෂන් ඉක්විප්මන්ට්ස් වල. එතකොට අර රූබි අර ඔයගොල්ලන්ට මතකද දන්නේ මේ ට්විස්ට් ඩ්‍රොප් දුන්නා. මතක නැහැනේ කවුරුහරි මට මතක් කරන්නේ මේ ට්විස්ට් ඩ්‍රොප් එකේ නම. රයිට්? මේ ලැන්ටර්න් එකේ නම. මේක අපිට ඒගොල්ලෝ ටීස් කරා මෙච්චර කාලයක්. රයිට්? එතකොට අපිට ඒක හිතන්න ඇත්තටම අපිට ඒක හිතුන්නේ නැහැ. රයිට්? මොකද මම ඒක පෙන්නන්නම් ඔයගොල්ලන්ට. සාමාන්‍ය අපි බලනකොට eastern winds, right? Eastern winds. Eastern winds. Yes, eastern wind set එක. right? මෙතන තියෙන්නේ eastern wind set එක. right? එතකොට eastern wind කියන්නේ අපි මෙච්චර කල් twist drop ගත්ත එක. right? අපි twist drop ගත්තේ instant wind එකේ skin. මේ ළඟදී ආවේ ruby instant wind එකේ. right? එතකොට මෙතනදී පාවිච්චි කරලා තියෙන ඔයගොල්ලන්ට පේනවා මේ පිටිපස්සේ තියෙනවා මේක මොකද්ද මේ වල පේනවද මෙන්න මෙතන මගේ මොකද පේනවා මෙන්න මෙතනම තියෙනවා ඔයගොල්ලන්ට පේනවා අර මේ මොකද්ද ඒක කියන්නේ මේ අර ලොකු ලැන්ටර්න් එකක් හරිද මේ පෝට් මැරෙක්කේ තියෙනවා වගේ අර උඩ තියෙන ඒ වගේ ලොකු ලැන්ටර්න් එකක් ඒ වගේම අර ලැන්ටර්න් හැමදේම එල්ලෙට දැන් අතර මේක මාරම ලස්සනයි රැට right එතකොට මේකෙදි මේ උඩත් මේවා තියෙනවා. ඒතර මේක
ලොකු නැවක්. ඒ වගේ මේකේ Canon 10ක් තියෙනවා. right? okay? Canon 4ක් නෙමෙයි 5ක් නෙමෙයි 6ක් නෙමෙයි 10ක්. right? ඉතින් මේක ඇත්තටම තියෙනවා නම් සුපිරිම නැවක්. right? ඉතින් එතකොට අනිවාර්යයෙන්ම මේ නැව අපිට අපේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම ඒකෙන් අනිත් එනිමීස්ලව ඩිෆීට් කරන්න පුළුවන්. right? ඉතින් මේක තමයි මේ විදිහට තමයි නැව පේන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම භාගයට භාගයක් කන්ට්‍රෝල් කරන්නේ ස්කෙල්ටන්. ඒ කියන්නේ ෆ්‍රේම් හાર્ට්ගේ ස්කෙල්ටන් විසින් තමයි මේක කන්ට්‍රෝල් කරන්නේ. හරි? ඉතින් මේ ඒක තමයි මෙතන සිද්ධ වෙන්නේ. එතකොට දැන් අපිට මේක ඇතුළට ගිහිල්ලා අපි ප්ලෙජ් කරලා හරි? ඒක ඇතුළේ තියෙනවා දැන් සාමාන්‍යයෙන් ඔව් නෑ ඒක ඇතුළේ නෙමෙයි. මම වෙනම කියන්නම්. දැන් මේකල හොයන දෙයක් තියෙනවා right. ඉතින් මේ තියෙන ඒ නැව ඔයගලන්ට ළඟට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆ්‍රේම් හાર્ට් ඉන්න විදිහ තමයි ඔයගලන්ට මේ ෆොටෝ එකකින් පෙන්නලා තියෙන ෆ්‍රේම් හાર્ට් පෙන්නන්නේ නැහැ මෙතනදී right. ෆ්‍රේම් හાર્ට් මෙතනදී පෙන්නන්නේ නැහැ. මේක ඇතුළේ තමයි මේ පෙන්නලා තියෙන්නේ right. ඒක අපිට හරියට පෙන්නලා නැහැ right. ඒක පට්ට නැවක්. අයි සුපිරිම නැවක් අය. ඕකේ දාගන්න බෑ මේ ඒක මේකටත් වඩා සුපිරි බෑක් පර්ල් එකටත් වඩා right. ඒ වගේම මෙන්න මේ අලුත් වෙපන් එක කියන්නේ මේ නැවෙට සෙට් කරලා තියෙන අලුත් පවර් එක මේකෙන් පුළුවන් ගින්දර රිසි කර මම හිතන්නේ මේක පවර් ෆයර් බෝම්බ් 4ක හෝ 5ක ඩැමේජ් එකට සමාන වෙන්න ඕනේ බොහෝ විට right. බොහෝ විට ඊටත් වැඩි වෙන්න ඕනේ right. මේකේ පවර් එක. ඉතින් ගොඩක් පවර්ෆුල් වෙපන් එකක් මේක. ඉස්සරහා තියෙන්නේ නැවේ right. ඉතින් කොල්ලොන්ට බේරිලා ඉන්න වෙනවා මේ නැවේ right. ඉතින් ඒ වගේ තමයි මේ නැව හැමෝටම පේනවා. අපි ගත්තට පස්සෙත් අපි ගන්න කලිනුත් මේ නැව ඔක්කොටම බලාගන්න පුළුවන්. ඒක මම කිව්වේ එක්කෝ මැප් එකේ සලකුණක් හරි එක්කෝ එලියක් හරි මොකක් හරි එකක් තියෙන්න ඕනේ මේ නැව අඳුරගන්න. ඒතකොට මේ නැවේ අනිත් අයටත් පේනවා. ඒතර අනිත් අයටත් ඇවිල්ලා අපිට ගහලා මේ නැව ගන්න පුළුවන්. ඒක ඇත්තටම සුපිරිම ෆයිට් එකක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒක සුපිරි right. ඉතින් මේ ඕගලන්ට පේන්නේ මේ ස්කෙල්ටන් ලගේ what the fuck මේ ගෝල් හෝල්ඩර්ස් ඉන්නේ හැමතැනම. ඒක ඔයාලා දැක්කද? මේ ගෝල් හෝල්ඩර්ස් ඉන්නවා මේ. මෙතන ඉන්නවා. මෙතන එකෙක් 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 ඉන්නවා. ඕකේ. ඉතින් මම මේවා ගැනත් කියන්නම්. මේවා ස්කෙල්ටන් ටෙම්පල්ස්. හරි. මෙතනදී මේවා ස්කෙල්ටන්ලා පාවිච්චි කරන. ඒ කියන්නේ ස්කෙල්ටන්ලගේ රහස් දේවල්. හරිද? මේක අනිවාර්යයෙන්ම මෙතන මේකේ තියෙනවා යට මොකක් හරි හැංගිච්ච දෙයක්. ඒ කියන්නේ ඒන්ෂන්ලගේ හැංගිච්ච දෙයක්. ඉතින් ඇත්තටම මේ ගොඩක් මේක මේ ඒ කියන්නේ මේකේ ලෝ එක පැත්තෙන් මම ඒක පස්සේ කතා කරන්න. right. ඉතින් මේකෙදි මොකක් හරි සීක්‍රට් එකක් තියෙනවා මේ ඒන්ෂන්ට් ටෙම්පල්ස් වල. එතකොට මේ ඒන්ෂන්ට් ටෙම්පල් ස්කෙල්ටන්ලා විසින් දැන් අයිති කරගෙන තියෙන්නේ ෆ්‍රේම් හાર્ට් විසින් ෆ්‍රේම් හાર્ට් ස්කෙල්ටන්ලා විසින් මේ ඒන්ෂන්ට් ටෙම්පල්ස් මෙයා කරන් තියෙන්නේ. ඉතින් මේ ඒන්ෂන්ට් ටෙම්පල්ස් කොහොමද මේ තැනට ආවේ? එතකොට මොකද්ද මේකට හේතුව? මේ ඒන්ෂන්ට් ටෙම්පල් මේ විදිහට තියෙන හේතුව මොකද්ද? සහ ඇයි රීපගේ ස්කෙල්ටන්ලා මේ ෆ්‍රේම් හાર્ට්ගේ කට්ටිය මේක ආරක්ෂා කරන්න කියන දේ සහ මේක ඇතුලේ තියෙන ඒන්ෂන්ට්ලගේ රහස් ගැන අපිට අනිවාර්යයෙන්ම ඉදිරියේදී දැනගන්න පුළුවන් වෙයි. ඉතින් ඒක ලෝ එක ගැන මම මෙතන කතා කරන්නේ නැහැ. මොකද ලෝ එක ගැන අපි ළඟකවත් නැහැ. මේ ලෝ එකේ අපි ළඟකවත් නැහැ. මේ පාර්ට් එකේ ළඟකවත් නැහැ තාම. තව ගොඩක් කල් තියෙනවා අපිට මේක වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක ඇයි උනේ කියන දේ තේරුම් ගන්න. right. ඒකට තව කල් තියෙනවා. ඒක නිසා ඉවසලා ඉන්න. ඒ ගැන ලෝ එක අපිට තාම කියන්න බෑ. right. ඉතින් ගොඩක් අය ගොඩක් දේවල් කියන්න පුළුවන්. ඒත් මම කියන්නේ අපිට තාම ඒක කියන්න බෑ. right. okay. ඉතින් අතන මේක ගොඩක් මට මේක ෆීල් උනේ නිකන් අර මේ මොකද ඒ කියන්නේ අර මේ සයිරන් ෂයින් වගේ. සයිරන් ෂයින් ආපු අප්ඩේට් එක වගේ. ඉතින් මේ දේවල් 121 හැමතැනම තියෙනවා. right. මේ වගේ කීපයක් තියෙනවා. right. එතකොට මම හිතන්නේ we have something to find guys right. එතකොට දන්නේ සියෝ ට්‍රිබියුට් එක ගැන අන්තිමට බොහෝ විට එන්න පුළුවන්. ට්‍රෝන් ඇවිල්ලා තියෙනවා. එලගිරි ඉතින් මේ සියෝ ට්‍රිබියුට් එක ගැන අපිට දැනගන්න පුළුවන් මේ වල තියෙන රහස් වලින් right. ඉතින් මේක ඇත්තටම
සුපිරි වැඩක් right ඒක සුපිරි right ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ස්ටෝරි එක කන්ටිනියු වෙන්නේ. ඒතකොට මේවා හරහා එන අපිට පණිවිඩ වලින් අපි දැන ගන්න රහස් වලින් ඒවා ෆ්ලේම් හાર્ට් දීම තුලින් මොකද මේක ෆ්ලේම් හાર્ට් ඕනේ right මේක ඇතුලේ තියෙන දේවල් ෆ්ලේම් හાર્ට් ඕනේ right අපි ඒක කියන්නේ ස්කෙල්ටල් හොයනවා ඒකයාගේ දැන් ඒගොල්ලෝ නැතු මෙන්න මේ බෝල් මෙන්න මේ පෙන් ආටිෆෙක්ට් එක මෙන්න මේක ෆ්ලේම් හાર્ට් ඕනේ right මේක ෆ්ලේම් හાર્ට් තියා ගන්නවා කියලා තමයි මෙතනදී කියන්නේ right ඉතින් ඒ නැවට අපි මේක ගිහින් දෙන්න ඕනේ මේ නැවට අපි මේ ගිහින් දෙන්න ඕනේ මේ හම්බෙන දේවල් right එතකොට අපිට ඒ වලින් රිවෝඩ්ස් හම්බෙනවා ඇති එක එක දේවල් හම්බෙනවා ඇති right එහෙම තමයි මේකේ වැඩේ වෙන්නේ ෆ්ලේම් හાર્ට්ගේ වැඩේ ඉතින් ඕක තමයි ෆ්ලේම් හાર્ට්ගේ නැවත නැගී සිටීම ඒ වගේම මෙතන පෙන්නපු නැති එක දෙයක් තියෙනවා right මොකද රීපර්ස් හයිඩ් අවුට් එකට වෙන්නේ කියන දේ මෙතන කිව්වේ නෑ. ඒතර රීපර්ස් හයිඩ් අවුට් එක මොකද වෙන්නේ? මේගොල්ලන්ගේ මූලස්ථානය මොකද වෙන්නේ? කලින් වගේ දැන් මොකද්ද මේ වෙනස් වීම right? මම කතා කරේ ඒක එදා වීඩියෝ එකේදී right? ඉතින් මේ වෙනස් වීම වෙන්නේ කොහොමද මේකේ? right? මේ වගේ දේවල් මේකෙදි කිව්වේ නැහැ. right? මේ තියෙන්නේ ඒ පෝට් එක නෙමෙයි ටෙම්පල් එක. ඉතින් මේ වද බ්‍රික්සි හොයපු ටෙම්පල්ස් කියලා අපිට හිතෙනවා right ඉතින් ගොඩාක් දේවල් හිතෙන්න පුළුවන් මම ඒකයි කිව්වේ ගොඩාක් දේවල් හිතෙන්න පුළුවන් පොඩ්ඩක් ඉන්න තව කාඩ් 3ක් තියෙනවා පෙරලෙන්න right කාඩ් 3 පෙරලෙනකන් ඉන්න right අපිට ගොඩක් දේවල් දැනගන්න පුළුවන් කාඩ් 3 පෙරලුණාට පස්සේ කාඩ් 3 පෙරලුණාට පස්සේ හැමදේම දැනගන්න පුළුවන් right එතකොට ෆ්ලේම් හાર્ට් එන්නේ නිකන් නෙමෙයි මම ඒක හැමදාම කිව්වා ෆ්ලේම් හાર્ට් ඔහේ දබක් ගාලා එන්නේ නැහැ එයා ඒකට ඕන මේක හදාගෙන තමයි එන්නේ ටික ටික right ඒක නිසා මේ weapons එතකොට මේ ammo types මේ වගේ දේවල් season 12 එකෙන් හදාගෙන ඇවිත්ලා මෙයා ගානට set වෙනවා season 13 එකේදී ගානට season 13 එකේදී set වෙනවා set වෙලා මෙයා හොයනවා COTS එකේ තියෙන ඔක්කොම රහස් essential එකේ තිබ්බ ඔක්කොම රහස් ටික මෙයා හොයනවා direct ආයි කෙලින්ම හොරෙන්නේ කෙලින්ම direct අපි හරහා තනියම මිනිහා හොයනවා මිනිහා මොකක් හරි දෙයකට මේක හොයනවා ඒ වගේ අපි අමතක කරන්න හොඳ නැහැ පාර්ශව කීපයක් ඉන්නවා පයිරේට් ලෝඩ් මේ දේවල් වෙනකම් බලන් ඉඳීද ඒ වගේම බ්‍රික්සි ඉන්නවා එතකොට ටාෂා ඉන්නවා ටාෂාට කර්ස් එක හැදියා තියෙන එක හොඳ වෙයිද හරිද ඒකට ෆුල් ෆෝකස් එක දැන් පයිරේට් ලෝඩ් සහ බ්‍රික්සි දාලා තියෙනවා එයාගේ අම්මයි තාත්තයි ගෙන්නලා එතකොට මෙතනදී අනිත් එක්කෙනා තමයි කවුද අපේ ඩාර්ක් බෙදරන් එක ෆ්ලේම් හાર્ට් මෙච්චර හරියක් මේක කරනකම් ඩාර්ක් බෙදරන් එක නිකන් බලාගෙන ඉන්නෙත් නැහැ right ඒ ගැන හොඳට මතක තියාගන්න ඕනේ ඩාර්ක් බෙදරන් එක ෆ්ලේම් හાર્ට් එක ගොඩක් තරහයි ඒ වගේම ගොඩක් දේවල් තියෙනවා right බෙල් ඉන්නවා ඒ වගේ බෙල්ට කන්ට්‍රෝල් කරන්න බැරි දේවල් තියෙනවා දැන් right ඉතින් බෙල් අවශ්‍ය වෙන්නේ නැහැ දැන් මොකද බෙල්ට වඩා හොඳ කෙනෙක් අපි අතර ඉන්නවා බික්සි ඉතින් එයා ඉන්නකම් අපිට බය වෙන්න දෙයක් නැහැ. එයාට ලොකු දෙයක් කරන්න පුළුවන් බෙල්ට වඩා. right බෙල්ට ඉතින් සියොද ඩෑම් එකේ සෙල්ලම දාන්න පුළුවන්. හැබැයි ඊට වඩා සෙල්ලමක් දාන්න පුළුවන් බ්‍රික්සිට දැන්. ඒක නිසා බ්‍රික්සි ගොඩක් වෙලාවට මේකට ඉන්වෝල්ව් වෙයි. එතකොට ඩාර්ක් බෙදරන් එකත් නිකන් ඉන්න එකක් නෑ. right එතකොට ෆ්ලේම් හાર્ට් මෙච්චර හරියක් කරනකම් අපේ එළියේ ඉන්න ඩයල් එක කවුද එළියේ ඉන්න ඩේවිඩ් ජෝන්ස්ගේ හાર્ට් එක තියන් ඉන්න මිනිස්සයා. එයාත් නිකන් ඉන්නේ නැහැ හොඳේ. එළියේ ඉන්නවා එක්කෙනෙක් අමතක කරන්න එපා ඒක ෆ්ලේම් හાર્ට්ගේ හෙම් නෙමෙයි ඩේවිඩ් ජෝන්ස්ගේ හાર્ට් එක තියාගෙන ඩේවිඩ් ජෝන්ස්ගේ හાર્ට් එක තාම මැරුන්නේ නැහැ ඒක තියාගෙන එක්කෙනෙක් ඉන්නවා එළියේ මෙයාත් ෆ්ලේම් හાર્ට් එක තරයි ෆ්ලේම් හાર્ට් එනිමීස්ලා ඉන්නවා අපි විතරක් නෙවෙයි ෆ්ලේම් හાર્ට් ඉන්නේ එනිමීස්ලා තව ගොඩක් අය එනිමීස්ලා ඉන්නවා ෆ්ලේම් හાર્ට් තව ගොඩක් එනිමීස්ලා ඉන්නවා එතකොට ඒක මතක් කරන්නත් ඕනේ right ඒක පොඩ්ඩක් මතක තියාගන්න ඔයගොල්ලෝ ස්ටෝරි ෆලෝ කරන කෙනෙක් විදියට right okay ඉතින් ඒක ගැනත් අපි ඉතින් ඒක ලෝ එක ගැන මම මෙතනදී කතා කරන්න යන්නේ නැහැ කිව්වේ ඒකයි. මොකද ලෝ එක ගැන අපිට ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. right ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. ලෝ එක තාම incomplete. right ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා. මම ලෝ එකේ ඔයගොල්ලන්ට ලෝ එක ආවා. ඒ කියන්නේ මේක ආවට පස්සේ කොහොමද වෙන්නේ කියන දේ මම හරියටම ඔයගොල්ලන්ට අරන් ඉන්න පිළිවෙලට right ඉතින් වීඩියෝ සීරීස් එකක් යනවා අපේ කලින් වගේ දැන් පෙරේ දෙකක් දැම්ම ඒ වගේ මේ වෙන හැම වෙනසක්ම සියුතිසක වෙන හැම චූටි වෙනසක් පවා මම ඔයගොල්ලන්ට ඒ වලින් කියනවා. එතකොට ඔයගොල්ලෝට මිස් වෙන්නේ නැහැ මොකද ඔයගොල්ලෝ මගේ channel එකත් එක්ක මගේ වීඩියෝ ටිකත් එක්ක හිටියොත් ඔයගොල්ලන්ට කිසිම දෙයක් මිස් වෙන්නේ නැහැ මේකේ right ඉතින් ඒක වගේ කීමෙන් කියනවා
බලන්න අනිවාර්යෙන්ම ඒ දේවල් ඔයගොල්ලෝ ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් Sea of Thieves ගැන right okay right කේල් එක ප්ලේ කරමු කඩිය කේල් දැන් ගේම් එක ප්ලේ කරන්නේ නැත ඒ නිසා මට කරන්න දෙයක් නැත ඒක මට කියලා හරියන්නේ නැත ඒක ඔයා කියන්න වෙනවා ඒ දෙන්නට ගිහිල්ලා ඒ දෙන්න හා කිව්වොත් ඉතින් ගහන්නවත් මං ගහනවා එච්චරයි මුන් දෙන්න ඉන්නේ නැහැ කොච්චර කිව්වා ගේම් එකක් නැද්ද කොහෙද උදා right ඉතින් මෙයාගේ ගොඩක් දේවල් සිද්ධ වෙනවා right මේ okay හරි ඉතින් මං ගැන කතා කරන්න දැන් මෙතනදී අපි කතා කරමු season 14 ගැන right ඉතින් season 14 ගැන මේගොල්ලන්ට තාම මේකත් ඒ කියන්නේ දෙන්න විදිහක් නැහැ right ඒක මේගොල්ලෝ කතා කරන්නේ ඉතින් season 14 ගැන මම පොඩි විස්තරයක් ඔයගොල්ලන්ට කරන්නම් හරිද මේගොල්ලෝ කියපු දේවල් වලින් එතකොට සාමාන්‍යයෙන් දැන් season 14 එක සාමාන්‍යයෙන් දැන් season 12 ඉඳන් 12 එකේදී අලුත් weapons මේ හඳුන්වලා දෙනවා 13 එකේදී flame heart එනවා එතකොට 14 එකේදී වෙන්නේ වෙනස්ම දෙයක් Sea of Thieves කියන concept එකේ Sea of Thieves කියන concept එක යටතේ වෙන update එක තමයි season 14 කියන්නේ ඒ කියන්නේ හරියටම කියනවා නම් අපිට පුළුවන් විවිධ features තියෙනවා right නැවක හැංගිලා ඉන්න පුළුවන් ක්‍රම ගොඩක් අපිට මේක දෙනවා ඒ වගේම අනිත් අයගේ නැව control කරන්න පුළුවන් feature එකක් අපිට මෙතනදී ලැබෙනවා එක feature එකක් තමයි අපිට treasure chest එකක් වෙන්න පුළුවන් feature එක. ඉතින් මේක ගැන මේගොල්ලෝ මෙතන කතා කරනවා treasure chest එකක් වෙන්න පුළුවන් අපිට. මේක prop hunt වගේ කතාවක් right. එතකොට මේ prop hunt වගේ කතාවක් මේක වෙන විදිහ ඒගොල්ලෝ අපිට පෙන්වන්නේ නැහැ. ඒත් ඒගොල්ලෝ කිව්වා මෙන්න මේ විදිහට වෙන්නේ. එතකොට prop hunt වගේ අපිට පෙට්ටියක් වෙන්න පුළුවන්. treasure chest එකක් වෙන්න පුළුවන්. ඕනම chest එකක් වෙන්න පුළුවන්. ඒ වගේම ඒ chest එක අනිත් ප්ලේස් වලට අරගෙන ඒගොල්ලන්ගේ නැවේ තියන්නත් පුළුවන් right ඒක තමයි සුපිරිම සිද්ධිය හරිද ඒක chest එකක් හැබැයි ඒගොල්ලෝ ඒක chest එකක් කියලා හිතන තාක් ඒගොල්ලන්ට ඒ chest එකත් එක්ක වැඩ දාන්න පුළුවන් හැබැයි ඒක chest එකක් නෙමෙයි ඒක මිනිස්සෙක් right ඉතින් මේක emote එකක් නෙමෙයි මේක ඒකටම එන ස්පෙෂල් ෆීචර් එකක් right මේ ෆීචර් එක නිසා අපිට පුළුවන් ඒ විදිහට chest එකක් වෙන්න right ඉතින් ඒක සුපිරි ෆීචර් එකක් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ control කරන්න පුළුවන් අපිට place ලව සහ place වගේ ships. ඉතින් මේකට මම හොඳම උදාහරණ විදිහට ගන්නෙ ඔයාලා මතක ඇති Assassin's Creed 4 එකේ මම කතා කරන්නේ ඒ උදාහරණයක් right. එතකොට Assassin's Creed 4 එකේ ඔයාලට මතක ඇති අර මෙයා ගාව තියෙන බටයක් වගේ එකක්. හරිද? එයායි බටෙන් පිබිනවා right. ඔයාලා දැකලා තියෙනවද නැහැ බටේ පිබිනකොට enemies අර නින්ද යනවා enemies අර පිස්සු හැදෙනවා right ඒ වගේ දේවල් වෙනවා ඒ බටෙන් බිබිද්දි හරිද පොයිසන් ඩාට් එකක් නේ බිමින්නේ අන්න ඒ වගේ පොඩි උපකරණයක් මෙතනදී හඳුන්වලා දෙනවා සීසන් 14 දී right එතකොට සීසන් 14 වලදී ඒ උපකරණය මගින් පුළුවන් අපිට ප්ලේයර්ස් ට විවිධ effects ගන්න කියලා ප්ලේයර්ස් අව නිදි කරවන්න right ප්ලේයර්ස් අව එක එක විදිහට ප්ලේයර්ස් අව නටවන්න right මෙන්න මේ වගේ දේවල් ගොඩක් කරන්න පුළුවන් ඒ වෙපන් එක පාවිච්චි කරලා එතකොට ඒක ස්පෙෂල් ෆීචර් එකක් මෙතන තියෙනවා. right ඉතින් මම කියන්නේ ඒක අර වගේ පොයිසන් මොකද ඩර්ට් යවන ඒ බටේ වගේ එකක්මයි කියලා. මොකක් හරි සියොත්තිස් එකට ඉන්වෝල්ව් වෙන දෙයක් ගොඩක් වෙලාවට මේගොල්ලෝ හදන්න පුළුවන් එතනින්. right එතකොට ඒක අනිවාර්යයෙන් කියන්න ඕනේ. right ඊට පස්සේ තව දෙයක් තියෙනවා. තව විශේෂ දෙයක්. ඒ තමයි traps. right අපිට පුළුවන් දැන් සියොත්තිස් එකේ trap අටවන්න. සීසන් 14 පස්සේ සීසන් 14 වලින් පස්සේ ට්‍රැප්ස් කියන්නේ සාමාන්‍යයෙන් හිතන්න කකුල අහු වෙන ට්‍රැප් එකක් normally මලක් වගේ නිකන් ඒකට කියන්නේ කකුල දාපු ගමන් අහු වෙනවා right එතකොට ඒ වගේ ට්‍රැප් එකක් අපිට පුළුවන් හයි කරන්න නැවේ හෝ දුපත් වල right දෙකෙම පුළුවන් එතකොට නැවේ ලැඩ එකේ උඩ නැගින කියනවා කියලා හිතන්න එයා ලැඩේ උඩ නැගිච්ච ගමන් ඒ ලැඩේ එකේ උඩ අපිට ට්‍රැප් එක හයි ගන්න පුළුවන්. ඒතර ඒ ට්‍රැප් එක හයිපුරු ගම ඌ නැග්ග ගමන් ට්‍රැප් එකට අහු වෙනවා. right? ඉතින් මේකෙන් මිනිහා මැරෙනවද? නැත්නම් මෙයාට ඩැමේජ් වෙනවද? කුච්ච ඩැමේජ් එකක් වෙනවද? මෙන්න මේ වගේ දේවල් අපිට තාම කියලා නැහැ. ඒක අපි සීසන් 14 එක ආවට පස්සේ බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් සීසන් 40 එකේ ඉන්නේ මේ අවුරුද්දේ අන්තිම. right? මේ අවුරුද්දේ මුලනේ දැන් මේ සීසන් එන්නේ නොවැම්බර් වගේ. නොවැම්බර් අපි මයි ජූනි ජූලි ඒතර
දැන් සීසන් 11 එක ආවා පෙබරවාරි වල. ඒතර පෙබරවාරි මාර්තු අප්‍රේල් මැයි වල ඊළඟ එක එනවා. ජූන් මැයි ජූනි ජූලි අගෝස්තු වල ඊළඟ එක එනවා. අගෝස්තු එතකොට අගෝස්තු වල ඉඳන් සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් right. ඒතර සැප්තැම්බර් වගේ වෙද්දි අගෝස්තු සැප්තැම්බර් වගේ වෙද්දි අපිට මෙන්න මේ සීසන් 14 එක බලා ගන්න පුළුවන්. බොහෝ විට ඒගොල්ලෝ හරියට වැඩේ කළොත් right හරියට වැඩේ කළොත් ඒකත් ඒගොල්ලෝ දී කරගත්තොත් කරන්න දෙයක් නැහැ right. එතකොට මම හිතන හිම කරන්න නැතුව ඉඳී කියලා. ඒක මතක් කරනවා අනිවාර්යයෙන්ම සීසන් 14 වල traps එතකොට නැව කන්ට්‍රෝල් කරන්න ඒකනේ කතා කරේ නැහැ මම කිව්වේ ප්ලේ ස්ටව නිදි කරවන්න අරව කරන්න පුළුවන් වගේම අපිට නැවත් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ හැරවෙන වීල් එක හරවනවන වීල් එක හැරවෙන පැත්ත වෙනස් කරන්න පුළුවන්. එතකොට කැනන් මූව් වෙන විදිහ වෙනස් කරන්න පුළුවන්. කොටින්ම කියනවා නම් සේල් මූව් වෙන විදිහ වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි ක්‍රොස් නෙස්ට් එකේ උඩ නගිනවා නම් ඌව බීමට වටන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් ෆීචර්ස්. ඉතින් මේවා වෙනස් වෙන්න පුළුවන් දේවල් right. ඒ මතක් කරනවා. මේ මම කියපු හැම දෙයක්ම සහ මේ මම කිව්වේ මේ වීඩියෝ එකේ තියෙන හැම දෙයක්ම ඒක ගොඩක් වෙලාවට අපිට වෙනස් වෙන්න පුළුවන් right. එතකොට දැන් මේ දේවල් හැබැයි හැම තැනම දකින්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ තියෙන tools අපිට අපේ inventory තියෙන tool හැර අපේ inventory එකේ තියෙන tools හැර අනිත් tools අපිට පාවිච්චි කරන්න බෑ. unlimited සහ unlimited පාවිච්චි කරන්න බෑ එකක්. ඒ වගේම ඒවා හොයාගන්න ලේසි නෑ right. ඒවා rare right. එතකොට මොකද එතකොට OP වෙනවා. ඒකින්ද rare right. okay. ඉතින් ওই දේ තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි season 14 එකේ තමයි අපිට harpoon gun එක හඳුන්වලා දෙන්නේ. ඉතින් ඒක ඇත්තටම කියනවා නම් මම ඉච්චර හැපි නෑ මේ harpoon gun එකත් එක්ක right. මම ඉච්චර කැමති නෑ මේ harpoon gun එකට right. මොකද මේක ගොඩක් අවාසි සහ එකක් අවාසි. මොකද මේක OP වැඩි. මේක OP වැඩි right. මේක ගොඩක්ම අවාසි right. මම කියන්නේ මේක ගොඩක්ම අවාසි. මේ harpoon gun එකේ inventory slot එකකට දෙයි බොහෝ විට right. එතකොට inventory එකේ අපේ මේ gun එක ඕන වෙලාවක ඕන කෙනෙක්ට equip කරගෙන easy peasy අපේ ඕන වැඩක් කරන්න පුළුවන්. එක දෙයක් තමයි right. එක දෙයක් මම කියන්නම් ඔයාලට. මේක මේ gun එක ආවොත් හරිද Legend of the Sea of Thieves accommodation ටිකට මොකද වෙන්නේ right. ඉතින් මේක මතක් කරන්න ඕනේ. Legend of the Sea of Thieves accommodation එකේ තියෙන මෙව එක නැති වෙලා යනවා මේකේ එකක්. ඒ වගේම තමයි මේක නිකන් fast travel option එකක් වගේ සිද්ධියක් right. එතකොට මේක නිකන් අර Fortnite එකේ අර grapple කර කර යනවා වගේ නිකන් අන්න ඒ වගේ නිකන් ඒක මම කියන්නේ ඒක ඕන් නැහැ. ඒ වගේ දෙයක් ඇත්තටම ඕන් නැහැ. මේ වගේ දෙයක් ඇත්තටම ඕන් නැහැ. මොකද මේක ඇවිල්ලා මේක ඕන් නැහැ. හරි. ඉතින් මේක ඕන් නැහැ. ගොඩක් වෙලාවට මේ ගන්න එක එක්ක මේක රෙයා කරන්න ඕනේ. හරිද? එක්ක මේක රෙයා කරන්න ඕනේ. නැත්තම් මේක වෙනස් කරන්න ඕනේ. right. මොකද ඒක හරියන්නේ නැත. මේ ගේම් එකට ගැලපෙන්නේ නැති දෙයක් ඒක. right. ඉතින් එතනදී ඕන මුසකට නගින්න පුළුවන්. right. ඕන මුසකට නගින්න පුළුවන්. ඕන දැනකට යන්න පුළුවන්. ටග් ගාලා යන්න පුළුවන්. PvP සම්පූර්ණයෙන්ම ඩිස්ට්‍රොයි වෙනවා මේ වැඩේ හින්දා. එතකොට ඕනම කෙනෙක්ට දැන් උඩින් යද්දි වුණත් නැවට ලෑන්ඩ් කරන්න පුළුවන් ලස්සනට right. ඒතර නැවට ලස්සනට ලෑන්ඩ් කරන්න පුළුවන්. එතකොට ඒක එතන ලොකු දෙයක් සිද්ධ වෙනවා right. ඉතින් ඒක ගොඩක්ම ඒක හරියන්නේ නැහැ right. ඒක හරියන්නේ නැහැ. ඒක not okay right. ඒක නිසා අනිවාර්යයෙන්ම අනිත් ෆීචර්ස් ගැන මම කියන අනිත් ෆීචර්ස් ගැන අතරම හොඳයි ඒවා. මේක චේන්ජ් විය යුතුයි right. මේක චේන්ජ් විය යුතුයි. මේක අනිවාර්යයෙන්ම චේන්ජ් විය යුතුයි right. ඒක හරියන්නේ නැත right. ඒක හරියන්නේ නැහැ. මේක අනිවාර්යෙන් චේන්ජ් වෙන්න ඕනේ. ඉතින් ඒක තමයි කියන්නේ. මොකද තත්ත්ව කියලා නම පරක්කු වෙනවද ඒවා. මම විස්තර කරා ඔක්කොම ටික මුල සිට NDA we have NDA චලන. What are you talking about? We have NDA. ඒ දේවල් කතා කරන්න එපා. right. ඒ දේවල් කතා කරන්න එපා. ඒ දේවල් කතා කරන්න එපා. right. especially live එක right. ඒ දේවල් කතා කරන්න එපා. හරිද? මොකද ඒ දේවල් කතා කරන්න එපා right. ඒක වෙනස් විය හැකි
right මම කිව්වා වෙනස් විය හැකි player feedback එක සහ මේගොල්ලන්ගේ තියෙන මේ game එකේ features අනුව ඒක වෙනස් විය හැකි. ඒක නිසා කිසිම තීරණයක් ගන්න එපා මේ දේවල් දිහා බලලා game එකේ ඉදිරි දේ, ඒ කියන්නේ ඉදිරි දේ සම්බන්ධයෙන්, right? ඒක තමයි මට කියන්න තියෙන්නේ. ගොඩක් අය දැන් ඔක පැටල ගන්න සිද්ධියක් මේක. ඒක කරන්න එපා, right? මොකද මේකේ හරි 2024 ඕකේ හරි 2024 ඉවෙන්ට් එක හරි මේක තමයි වෙන්නේ. හරිද? එතකොට මේක වෙනවා. හරිද? එතකොට අපි දන්නවා හරි ඔව් මේක වෙන්නේ. හරිද? ඉච්චරයි. අයිඩියා එකක් පමණයි. මේක අයිඩියා එකක් පමණයි. හරිද? මේකෙන් ගොඩක් දේවල් ඉස්සරහට හිතන්න යන්න එපා. right? ඒක තමයි මට කියන්න තියෙන්නේ. මොකද මේ ඒක හිතන්න එපා. right? ඒක හිතන්න එපා. okay? මොකද අපි ඒ කියන්නේ මම ගොඩක් දුරට මේක මේ හැම දෙයක්ම දැකලා තියෙනවා right so ඉතින් මේ දේවල් වල තියෙන දේවල් හරියටම මම දන්නවා මොකද්ද මේකේ වෙන්නේ කියන දේ ඒත් මම කියන්නේ ඒ ගැන එච්චර හිතන්න එපා right මේකේ ගොඩාක් අවුල් නැති දැන් අපිට පෙන්නපු විදිහට මේකේ ගොඩාක් අවුල් තියෙනවා හැබැයි ඒක ගැන දැන් කතා කරන්න ඕනේ නැහැ මොකද ඒක ඒ අදාළ කට්ටිය අදාළ විදිහට ලොන්ච් කරද්දි මේක සංශෝධනය වෙලා ලස්සනට හැදිලා මේ වෙලා මෙම ගාන්ට එනවා right ඒක නිසා අනිවාර්යයෙන්ම පොඩ්ඩක් ඉන්න බලාගෙන මේකෙන් නිගමනයක් දෙන්න එපා විතරයි කියන්න තියෙන්නේ සියොත්තිසක හරියට ආවොත් මේ විදිහට කන්ටෙන්ට් එක ආවොත් වැඩේ ගොඩ right ඔව් අනිල්ගේ පොරොන්දු වගේ වෙයිද දන්නේ නැහැ කොහොම හරි මේ කන්ටෙන්ට් එක මේ විදිහට ආවොත් ගොඩ right මේ විදිහට ගොඩ හරි මේ විදිහට හරියට මේගොල්ලෝ කියන විදිහට කරොත් ගොඩ නැත්තම් ඉවරයි right මේක අනිවාර්යයෙන්ම මම ප්‍රධානම කැමති සීසන් එක තමයි සීසන් 13 හරිද සීසන් 13 right ඉතින් මේ වෙනකොට මේගොල්ලෝ ටීම්ස් කීපයක් යොදවලා තියෙනවා මේකේ හෙල්ත් එක ඉන් ගේම් හෙල්ත් එක මෙතන කිව්වා වගේ ඉන් ගේම් හෙල්ත් සහ සිකියුරිටි පැත්තෙන් වෙනම ටීම් එකක් ඒ වගේම ටෙස්ටිං පැත්තෙන් වෙනම ටීම්ස් ගොඩක් මේගොල්ලෝ යොදවලා තියෙනවා මේ වැඩවලට ඉතින් ඇත්තටම කියනනම් මේ වගේ අප්ඩේට් එක දැන් සීසන් 12 වගේ අප්ඩේට් එකක් දැන් ගොඩක් ළඟයි right ඉතින් ගොඩක් ළඟයි මේක එන්න තව මාස දෙකක් මාසයක් වගේ කාලයක් තමයි තියෙන්නේ. එතකොට ඒ වගේ අප්ඩේට් එකක් දෙන්න කලින් අනිවාර්යෙන් මේගොල්ලෝ ඒක හොඳට බලනවා right හොඳට බලලා ඒක හරියට මේක හරියනවද මේකට ඕවා බලලා තමයි ඒගොල්ලෝ ඒක දෙන්නේ right එතකොට ওই විදිහට තමයි වැඩේ වෙන්නේ. යෝ චලන ගැම්මත් තමයි ආයෙත් මෙම්බර්ෂිප් කෙනෙක් මෙම්බර් කෙනෙක් වෙනවා මාස කීයක්ද මේ මාස දෙකක්ද මාස කීයක්ද මේ oh my god bro මම හිතන්නේ මාස දෙකක් ඔන්න මාස දෙකකට මෙම්බර් කෙනෙක් වෙලා තියෙනවා ඒ කියන්නේ කලින් වුණා දැන් ආයෙ වෙලා ගැම්මත් තමයි කොල්ලෝ thank you support එකට ඉතින් මේ වීඩියෝ එක මම ගොඩක් දේවල් කිව්වා මේව ගැන ඉතින් ඔයාලට පුළුවන් මේක බලන්න ඔයගොල්ලෝ මං කිය පළවෙනි දෙයක් තීරණය ගන්න එපා එන්න කලින් ඒක තමයි මට කියන්නේ බස් එකකුත් දෙනවා මේ අවුල් පෙට්ස් මේ අවුල් පෙට්ස් ඉන්නේ මේ අවුල් පෙට්ස් දෙනවා මේ ඒක හොඳයි මොකද ගොඩක් කට්ටිය මේ කී හිටියා මේ අවුල් පෙට්ස් කවද්ද දෙන්නේ කියලා පොරව මං හිතන්නේ මේ එහෙම අහපු එකව ගත්තා මේ උන්ගේ කමිටි මැනේජර් කෙනෙක් ඉද රෙයා එකේ දැන් ඌ කමිටි මැනේජර් කෙනෙක් කියපා ඉතින් දැන් ඌගේ ඌ ඉතින් කියලා ඉතින් දැන් ඉතින් වැඩ හැරි දැක්කනේ ඉතින් easy ඉතින් ගොඩක් දේවල් වෙනවා හරි ඉතින් කියන්න ඔයගොල්ලන්ගේ මේක මොකද්ද ඔයගොල්ලන්ගේ මේ ඔයගොල්ලන්ගේ අදහස right ඔයගොල්ලන්ගේ අදහස මොකද්ද ඉතින් මේව ගැන තියෙන්නේ ඉතින් මම නම් හිතන්නේ අතරම හොඳ දේවල් කීපයක් කරලා තියෙනවා ඇත්තම සුපිරි හරි ඉතින් දෙයක් හොයන්න ප්ලේයර් කෙනෙක්ට දෙයක් හොයන්න දෙයක් තියෙනවා right හොයන්න දෙයක් තියෙන්න ඕනි සහ එයාට ගේම් එකේ ඉන්න අර උත්තේජනයක් එකක් තියෙන්න ඕනේ ඉතින් ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ඒක ඉතින් මේක තියෙන්නේ right මම හිතලා මේක තියෙන්නේ අනිවාර්යයෙන් right ඒක මම හිතනවා ඔයගොල්ලෝ මොකද හිතේ මම නම් හිතන්නේ සීසන් 12 13 14 තුන සුපිරි ඔය විදිහට આવත් පට්ට පොඩට ඉතින් අමතක කරන්න එපා මේවා එන්නේ මාස 3කට සැරයක් අප්ඩේට් 3ක් නෙමෙයි මේක මාස 3ක් right මාස 3ක් ඒ කියන්නේ අප්ඩේට් 3ක් නෙමෙයි මාස 3කට එන සීසන් 3ක් හොඳේ මේ කතා කරේ සීසන් 3ක් සහ මුළු අවුරුද්ද ඔච්චරයි මේ මුළු අවුරුද්දටම ඔච්චරයි
right මේ කියපු ටික තමයි වෙන්නේ right මේ කියපු ටික වෙන්නේ තව දේවල් ඇඩ් වෙනවා හරිද season 14 වලට තමයි අලුත් දෙයක් ඇඩ් වුණොත් ඇඩ් වෙන්නේ එතකොට ඉතින් ගොඩක් වෙලාවට මම දැකපු දේ තමයි ගොඩක් මේගොල්ලෝ අර නිකන් ඕවර් යන්න හදනවා වගේ සිද්ධියක් තියෙනවා දැන් ඕවර් යන්න ගියොත් එහෙම එතන පොඩි ප්‍රශ්නකුත් තියෙනවා ඉතින් උදාහරණයක් විදිහට හාපුන් ගන්න පුළුවන් ඒක නෙච්චර හරියන්නේ නැහැ අනිත් ෆීචර්ස් නම් පට්ට ප්ලේයර්ස්ට එන්නම කම්පිටිටිව් අත්දැකීමක් ලබා ගන්න පුළුවන් මේ මං හිතන්නේ අර ෆේම් හඩ්ගේ කතාවත් එක්ක ඉතින් මේකේ ලෝ එක ගැන සියතිස් ස්ටෝරි එක ගැන වෙන දේවල් ගැන මේ සියතිස් ස්ටෝරි ගැන කැමති දාන්න බලන්න කැමති කෙනෙක් ඉන්නවනම් දැනගන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බලන්න මේකේ මම චොකි channel එකේ දානවා ඒවා වෙනස් වෙන හැම දෙයක් ගැනම ඔයගලන්ට මම අප්ඩේට් එක දෙනවා right ඒක නිසා අනිවාර්යයෙන්ම බලන්න මුලින්ම නොදැම්මත් මම වෙනස් වෙන හැම දෙයක් ගැනම අප්ඩේට් එක දෙනවා හරියටම හොයලා බලලා වෙනස් වෙන හැම දෙයක් ගැනම අප්ඩේට් එක දෙනවා ඒ නිසා ඔයගොල්ලෝ ෆලෝ කරන්න මේ විදියට හරිද අන්නන්න තරකාරය තරා තමයි ඉතින් මේ ඕකේ ඒක ඉතින් ඒ විදිහට තමයි වෙන්නේ ඉතින් right ඉතින් මේ ඔය විදිහට තමයි වෙන්නේ ඉතින් ඇත්තටම මේ ප්ලේස් එක ගැන හිතලා තියෙනවා මේ පාර ඇත්තටම හොඳයි මේ අවුරුද්ද ඇතුළත ප්ලේස් එක කියපු දේවල් ගැන හිතලා තියෙන එක නම් හොඳයි ඒක නිසා මම හිතන්නේ ඒක ගොඩ ලොකු සාර්ථකත්වයක් වෙයි ඉස්සරහට right ඉතින් මේක තමයි වැඩේ ඉතින් බලමු මම හිතන්නේ මට හොයන්න ගොඩක් දේවල් තියෙයි සීසන් 13 එකේදී right ඔය බය වෙන්න එපා එතනට අපි එනවා අපි ටික ටික එනවා right දැන් ටික ටික එනවා තුනක් තියෙනවා right තුනක් තියෙනවා right බලමු මොකද වෙන්නේ කියලා එලකිරි එහෙනම් ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මම කිව්ව විදිහට මේවා වෙනස් විය හැකි ඒ වගේම මේවල තියෙන දේවල් සංශෝධනය විය හැකි හරිද මේ සංශෝධනය අනිවාර්යයෙන්ම වෙනවා හරි මේක විය හැකි වෙනවා කියන්නේ විය හැකි මේක මේ විදිහටම අවුට්පුට් එකක් නොලැබෙන්නත් පුළුවන් right අපි බලමු මොකද වෙන්නේ කියලා එහෙනම් ඉච්චරයි අදට අපි බැලුවා ගැම්මක් තමයි එහෙනම් මම අදට යනවා අපි සෙට්ටමු හෙට මම හෙට නම් සියොත්තිස් ගහන්න එක නෑ බලමු මොකක් හරි දෙයක් කරයි right අපි බලමු එලකින් එහෙනම් අපි ගියා එහෙනම් හැමෝටම good night එහෙනම් thank you සෙට් වෙන හැමෝටම එලකින් එහෙනම් අපි ගියා මොනවයි ප්‍රශ්නක් තියෙනවා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න නැත්නම් මගෙන් අහන්න ඕන දෙයකට උත්තර දෙනවා අපි එහෙනම් සෙට්ටමු එලකින් එහෙනම් අපි ගියා